සම්මා සම්බුදු සරණයි. ශ්‍රී බුද්ධ වර්ෂ 2565 වූ බක් මස අමාවක නම් තිතිලත් ශනි දින හෙවත් ව්‍යවහාරික වර්ෂ 2022ක් වූ අප්‍රේල් මස 30 වන සෙනසුරාදා ශ්‍රී ලංකාවේ වේලාවෙන් පස්වරු 7 උදා වුණු මේ මොහොතේදී ලෝකය පුරා විසිරී සිටින ඔබ අප සෑම සියලු දෙනාම සූමිය දෝමෝස්සේ අන්තර්ජාලය හරහා සජීවීව මේ සහසම්බන්ධ වී සිටිනුයේ පෞරාණික තේරවාදය ත්‍රිපිටක අධ්‍යයන වැඩසටහනෙහි 72 වැනි පාඩම සමගයි. පසුගිය පාඩම් 71ක් පුරාවට අපි චිත්ත කාණ්ඩයට අයත් සිත 89 පිළිබඳවත්, චෛතසික කාණ්ඩයට අයත් චෛතසික 52 පිළිබඳවත්, රූප කාණ්ඩයට අයත් රූප 28 පිළිබඳවත් වගේම සංග්‍රහ කාණ්ඩය, ඒ වගේම චිත්ත වීති කාණ්ඩය ආදී කාණ්ඩ රාශියක් ඉගෙනගෙන හමාර කරන්නට යෙදුණා. එන් අනතුරුව අපි විශේෂ මාතෘකාවක් ආරම්භ කරන්නට යෙදුණා. ඒ තමයි මේ කල්පය පිළිබඳව, ලෝකයේ සකස් වුණු ආකාරය පිළිබඳව, මේ ලෝකයේ ආරම්භ වන ආකාරය, ලෝකයේ විනාශ වෙන ආකාරය, මේ සක්වල පිළිබඳව, මේ සක්වල විනාශ වන ආකාරය ආදී කාරණා පිළිබඳව බුදුරජාණන් වහන්සේ බුදු නුවණින්ම දැක දැන වදාළ ආකාරය දැන ගැනීමට අපි යොමු වෙනට යෙදුණා. ඒ පාඩම් මාලාවේ අවසාන පාඩමට තමයි අද දවසේ අපි යොමු වෙන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ තමයි මේ ලෝක විනාශය කියන පාඩමේ අවසාන පාඩම. ඒ වගේම අද දවස සුවිශේෂී දවසක් වෙනවා. පෞරාණික තේරවාදය ත්‍රිපිටක අධ්‍යයන වැඩසටහන ආරම්භ කරලා අදට හරියටම අවුරුදු 2ක් සම්පූර්ණ වෙනවා. ඉතින් අවුරුදු 2ක් පුරාවට අඛණ්ඩව අවිච්ඡින්නව මේ උතුම් වැඩසටහන් මාලාව බොහෝ දෙනාගේ සිත් සතන් සනසෝමින්, සිත් සතන් සුවපත් කරවමින්, බොහෝ දෙනාට දුර්ලභවම සොයා ගැනීමට දැන ගැනීමට අපහසු ශ්‍රී සද්ධර්මය බෙදා දෙමින් ආරම්භ කළ ඒ සද්ධර්ම චාරිකාව මේ තරම් දීර්ඝ ගමනක් පැමිණි අවස්ථාවක් නිසාවෙන්. ඒ නිසාවෙන් ඒ කාරණයක් සිහිපත් කරගනිමින්ම මේ වන් උදාරතර ශාසන මාමක කටයුත්තකට මාර්ගෝපදේශකත්වයේ සපයන අපගේ ගෞරවනීය ස්වාමින් වහන්සේව අද දිනේදීත් මේ උතුම් ධම්සභා මණ්ඩපයට පිළිගැනීමටයි අපේ සූදානම්. අද දිනේදීත් මේ උතුම් වැඩසටහනට මාර්ගෝපදේශකත්වයේ සපයන අපේ ගෞරවනීය ආචාර්යන් වහන්සේ මහනුවර අම්පිටිය උඩගම චිත්ත විවේකාශ්‍රමාදිවාසී නම කියනට අවසරයි පූජනීය විනයාචාර්ය ගලේවෙල ඥානදසනාභිධාන අපේ ස්වාමීන්ද්‍රයන්න් වහන්සේ. අපේ ගෞරවනීය ස්වාමින් වහන්සේ අප විසින් කරන්නට යෙදුණු ඒ කාරුණික ආරාධනාව බොහෝම මෛත්‍රී සහගතව මේ සම්බුදු ශාසනයට හිත ඇති මෙත ඇති සිතෙන් යුක්තවම පිළිගනිමින් වර්ෂ 2ක් පුරාවට බොහෝම ඕනෑකමින් මේ අදාළ පාඩම් සුදුසු පරිදි ගලප්පමින්, සකස් කරමින්, සහසම්බන්ධ කරමින් ත්‍රිපිටක ධර්මයටත් ඒ වගේම පෙළට අටුවාවට අනුකූලවම මේ ධර්මයේ විග්‍රහ කරමින් සෑම සියලු දෙනාටම මනවින් වටහාගත හැකි ආකාරයෙන් සකස් කර ඉදිරිපත් කර දෙන්නට යෙදුණා. ඉතින් අද දිනේදී මේ උතුම් වූ පරම ගම්බීර ධර්ම දේශනාව අපට පැහැදිලි කර දෙන්නා වූ අපේ ගෞරවනීය ස්වාමින් වහන්සේව අපි පාදාභිවන්දනීයව මේ උතුම් ධම්සභා මණ්ඩපයට පිළිගැනීමට සියලු දෙනාම මාත් සමගම එක්ව ගාථා කියමින් ස්වාමින් වහන්සේ වන්දනා කරන්නට සූදානම් වෙමු. අවසරයි ස්වාමීනි. අවසරයි ස්වාමීනි. ඕකාස වන්දාමි බන්තේ සුඛී හෝතු. ඕකාස ద్వාරත්තයේන කතං සබ්බං අච්චයං කමත මේ බන්තේ කමාමි කමිතබ්බං. සාදුෝකාස කමාමි බන්තේ. සුඛී හෝතු නිබ්බාන පච්චේ හෝතු සබ්බ දුක්ඛා පමුච්චතු සුපත්ති. ගෞරවනීය ස්වාමින් වහන්සේ පෞරාණික තේරවාදයේ ත්‍රිපිටක අධ්‍යයන වැඩසටහන් මාලාවේ 72 වැනි වැඩසටහනට සහ සම්බන්ධ වීමට ලෝකේ පුරා විසිරී සිටින බොහෝ දෙනෙක් අද දිනේදී
Zoom යෙදුම ඔස්සේ අන්තර්ජාලය හරහා මේ උතුම් වැඩසටහනට සහ සම්බන්ධ වීමට බොහොමත් ඕනෑකමින් සහ සම්බන්ධ වී සිටිනවා. අප වෙත අනුකම්පාවෙන් මීළඟ වැඩසටහන ආරම්භ කරන මෙන් පාද නමස්කාර පූර්වකව ඔබ වහන්සේට ගෞරවයෙන් යුක්තව ආරාධනා කර සිටිනවා ස්වාමීනි. අවසරයි ස්වාමීනි. හොඳයි. හොඳයි සෑම සියලු දෙනාටම තෙරුවන් සරණයි. එතකොට අපි ගිය වාරෙදී පිරිසට පැහැදිලි කරලා දුන්නා මේ තේජෝ සංවට්ටය සම්බන්ධයෙන්. ඒ කියන්නේ ගින්නෙන් සිදුවන කල්ප විනාශය. ඒ සම්බන්ධයෙන් අපි ඒ කල්ප විනාශයේ සිදුවන ආකාරය, ඊට පස්සේ නැවත මේ ලෝකයේ නිර්මාණය වෙන ආකාරය, මේ කරුණු කාරණා ගණනාවක්ම පැහැදිලි කරලා දුන්නා. ඒ වගේම තමයි ඒ ගින්නෙන් කල්ප විනාශයක් සිද්ධ වෙනකොට ඒ කල්පේ තුල තියෙන මේ අසංඛ්‍ය කල්ප පටන් ගැනීම, ඒ වගේ මේ අසංඛ්‍ය කල්පවල අවසානයේ කොතනද, සීමාව කොතනද කියන එකත් අපි පැහැදිලි කරලා දුන්නා. එතකොට අද අපි ඒ අසංඛ්‍ය කල්පවල සීමාවන් නැවත මතක් කරගෙනම අපි පාඩමේ ඉදිරි කොටසට යමු. ඉතින් අපි බලමු රූප සටහනක් ඔස්සේ ඒ තේජෝ සංවට්ටයේදී මේ මහා කල්පය අසංඛ්‍ය කල්පවලට බෙදෙන්නේ කොයි ආකාරයටද කියලා. අපි මීට පෙර වැඩසටහනේදීත් මේක පැහැදිලි කරලා දුන්නා. තේජෝ සංවට්ටෝ, ඒ කියන්නේ ගින්නෙන් සිදුවන කල්ප විනාශය. බලන්න මේ මුලින්ම තියෙනවා 1 කියන අංකයේ යටතේ විවර්තස්ථායි අසංඛ්‍ය කල්පේ. එතකොට ඒ කල්පයේ මුල තමයි අර ඉහළින් තියෙනවා හිරුසඳු පහළ වීම. ඊට පස්සේ කල්පේ අග තමයි, අවසානයේ තමයි කල්ප විනාශක මහා මේඝයේ ආරම්භය. එතකොට හිරුසඳු පහළ වීමේ පටන් කල්ප විනාශක මහා මේඝයේ ආරම්භය දක්වා කාලවකවානුව තමයි විවර්තස්ථායි අසංඛ්‍ය කල්පය කියලා කියන්නේ. ඊට පස්සේ 2 සංවර්ත අසංඛ්‍ය කල්පේ. බලන්න එකේ මුල සහ අග කල්පේ ආරම්භය කල්ප විනාශක මහා මේඝයේ ආරම්භයත් එක්ක තමයි මේ අසංඛ්‍ය කල්පේ ආරම්භ වෙන්නේ. ඊළඟට අවසාන අන්තයේ තමයි ගිනිදැල් නිවීම. ඒතර කල්ප විනාශක මහා මේඝයේ ආරම්භයේ පටන් ගිනිදැල් නිවීම දක්වා ඒ කාලවකවානුවට තමයි සංවර්ත අසංඛ්‍ය කල්පය කියලා කියන්නේ. ඊට පස්සේ සංවර්තස්ථායි අසංඛ්‍ය කල්පේ. මුල හැටියට සලකන්නේ ගිනිදැල් නිවීමේ පටන් ඊළඟට අග සම්පatti මහා මේඝය. ගිනිදැල් නිවීමේ පටන් සම්පatti මහා මේඝය දක්වා කාලවකවානුවට සංවර්තස්ථායි අසංඛ්‍ය කල්පය කියලා කියනවා. ඊට පස්සේ විවර්ත අසංඛ්‍ය කල්පය 4. එතකොට එහි ආරම්භය දක්වන්නේ සම්පatti මහා මේඝයේ ආරම්භය. එහි අවසානයේ හැටියට දක්වන්නේ හිරුසඳු පහළ වීම. එතකොට සම්පatti මහා මේඝයේ ආරම්භයේ පටන් හිරුසඳු පහළ වීම දක්වා ඒ කාල පරාසයට කියනවා විවර්ත අසංඛ්‍ය කල්පය කියලා. මෙන්න මේ ක්‍රමයට තමයි සාමාන්‍යයෙන් තේජෝ සංවට්ටයේදී නැත්නම් ගින්නෙන් ලෝක විනාශය සිද්ධ වෙනකොට ඒ මහා කල්පයේ තුල තියෙන අසංඛ්‍ය කල්පයන් බෙදෙන්නේ මෙන්න මේ ක්‍රමයට. නැත්නම් ඒ අසංඛ්‍ය කල්පයන්ගේ ආරම්භය සහ අවසානයේ කියන මේ සීමාවන් මේ ආකාරයෙන් තමයි දැක්වෙන්නේ. එතකොට මේ විදිහට හැම ඒ කියන්නේ ගින්නෙන් කල්ප විනාශය සිද්ධ වෙනකොට ඒ සෑම මහා කල්පයකදීම අසංඛ්‍ය කල්ප බෙදෙන්නේ මෙන්න මේ ක්‍රමයට. හොඳයි. එතකොට අපි මේ පාඩමේ පැහැදිලි කරා මුලින් මේ කල්ප විනාශ සිද්ධ වෙනකොට යම් පිළිවෙලකට තමයි මේ විනාශ සිද්ධ වෙන්නේ. ඒ කියන්නේ සමහර කල්ප විනාශ වෙන්නේ
ගින්නෙන්. අපි ඒකට කියනවා තේජෝ සංවට්ට. සමහර කල්ප විනාශ වෙන්නේ ජලයෙන්. සමහර කල්ප විනාශයේදී විනාශය සිද්ධ වෙන්නේ වාතයෙන්. එතකොට අපි ඉගෙන ගත්තා පිළිවෙලින් 7 වාරයක් නැත්නම් කල්ප 7ක් විනාශ වෙන්නේ ගින්නෙන් කියලා. ඊළඟට 8 වෙනි කල්පයේ ජලයෙන්. ඊළඟට නැවත කල්ප ওই විදිහටම 7ක් ගින්නෙන් ඊළඟට 8 වෙනි එක ජලයෙන්. මෙන්න මේ පිළිවෙලට විනාශ වෙලා 64 වෙනි කල්ප විනාශයේදී ඒ විනාශය සිද්ධ වෙන්නේ වාතයෙන් කියලා අපි පැහැදිලි කරා. එතකොට මේ ගින්නෙන් මේ කල්ප විනාශ වීමටත් යම් හේතු තියෙනවා. එතකොට ජලයෙන් විනාශ වීමටත් යම් හේතුවක් තියෙනවා. වාතයෙන් විනාශ වීමටත් හේතුවක් තියෙනවා. එතකොට ඒ හේතු දක්වන්නේ ඒ සත්‍යයන්ගේ උස්සන්න අකුසල මූලයන්ට අනුව තමයි මේ ගින්නෙන් ජලයෙන් වාතයෙන් කල්ප විනාශ සිද්ධ වෙන්නේ කියන එක පැහැදිලි කරනවා. හොඳයි. අපි බලමු රූප සටහනක් ඔස්සේ මේ කල්ප විනාශ සිදුවෙන පිළිවෙල. බලන්න මහා කල්ප විනාශය. එතකොට එක ඒ කියන්නේ මුලින්ම ගින්නෙන් ඊට පස්සේ දෙවෙනි කල්පයක් ගින්නෙන් විනාශ වෙනවා, තුන්වෙනි කල්පයක් ගින්නෙන්, හතරවෙනි කල්ප විනාශයක් ගින්නෙන්, පස්වෙනි කල්ප විනාශයක් ගින්නෙන්, හයවෙනි කල්ප විනාශයක් ගින්නෙන්, හත්වෙනි කල්ප විනාශයක් ගින්නෙන්. එතකොට මේ විදිහට ගින්නෙන් විනාශ වීමට හේතු හැටියට දක්වන්නේ සත්‍යයන්ගේ රාගය උස්සන්න වීම. ඒ කාලේ ඒ කල්පවලදී සත්‍යයන්ගේ රාගය උස්සන්න වීම නිසා, මේ කියන අකුසල මූලයේ උස්සන්න වීම නිසා තමයි ගින්නෙන් මේ කල්ප විනාශ 7ක් පිළිවෙලින් සිද්ධ වෙන්නේ. ඊළඟට 8 වෙනි කල්පේ විනාශ වෙනවා ජලයෙන්. ජලයෙන් විනාශ වීමට හේතුව හැටියට දක්වනවා ඒ කාලේ සත්‍යයන්ගේ ද්වේෂය උස්සන්නයි කියලා. ද්වේෂයේ නැමැති අකුසල මූලයේ උස්සන්න නිසා 8 වෙනි කල්පේ ජලයෙන් විනාශ වෙනවා. ඊළඟට 9 වෙනි කල්පේ, 10 වෙනි කල්පේ, 11 වෙනි කල්පේ, 12 වෙනි කල්පේ, 13 වෙනි කල්පේ, 14 වෙනි කල්පේ, 15 වෙනි කල්පයත් ගින්නෙන්මයි විනාශ වෙන්නේ. ඊටත් හේතුව රාගයේ උස්සන්න වීම. ඊළඟට 16 වෙනි කල්පේ නැවත ජලයෙන් විනාශ වෙනවා. ද්වේෂය උස්සන්න වීමෙන්. හොඳයි. ඊළඟට 17, 18, 19, 20, 21, 22, 23 දක්වාම මේ කල්ප විනාශ සිද්ධ වෙන්නේ මේ ගින්නෙන්. ඒ රාගයේ උත්සන්න වීමෙන්. ඊළඟට 24 වෙනි වතාවේදී කල්ප විනාශය සිද්ධ වෙන්නේ ජලයෙන්. ද්වේෂය උත්සන්න වීමෙන්. ඊළඟට 25 වෙනි වතාව, 26, 27, 28, 29, 30, 31 දක්වා ඒ වාරයන් වල කල්ප විනාශය සිද්ධ වෙන්නේ ගින්නෙන්. රාගය උත්සන්න වීමෙන්. ඊළඟට 32 වෙනි වාරයේදී කල්ප විනාශය සිද්ධ වෙන්නේ ජලයෙන්. ද්වේෂය උත්සන්න වීමෙන්. ඊළඟට 33, 34, 35, 36, 37, 38, 39 කියන මෙන්න මේ කල්ප විනාශයන් සිද්ධ වෙන්නේ ගින්නෙන්. ඒ රාගය උත්සන්න වීමෙන්. ඊළඟට 40 වෙනි වතාවේදී ඒ කල්ප විනාශය සිද්ධ වෙන්නේ ජලයෙන්. ද්වේෂය උත්සන්න වීමෙන්. ඊළඟට 41, 42, 43, 44, 45, 46, 47 කියන මේ කල්පයන් විනාශ වෙන්නේ ගින්නෙන් නැවත. රාගය උත්සන්න වීමෙන්. 48 වෙනි වතාවේදී කල්ප විනාශය සිද්ධ වෙන්නේ ජලයෙන්. ද්වේෂය උත්සන්න වීමෙන්. ඊළඟට 49, 50, 51, 52, 53, 54, 55 කියන වාරයන් වලදී කල්ප විනාශ සිද්ධ වෙන්නේ ගින්නෙන් නැවතත්. රාගය උත්සන්න වීමෙන්. ඊළඟට 56 වෙනි වතාවේදී කල්පේ විනාශය වෙන්නේ ජලයෙන්. ද්වේෂය උත්සන්න වීමෙන්. ඊළඟට 57, 58, 59, 60, 61, 62, 63 දක්වා මේ වාරයන් වලදී කල්ප විනාශය සිද්ධ වෙන්නේ ගින්නෙන්. රාගය උත්සන්න වීමෙන්. ඔන්න ඊළඟට අවසානයේ 64 වෙනි වතාව. 64 වෙනි වතාවේදී දැන් අපි මුලින් නම් ගින්නෙන් 7 වාරයයි ජලයෙන් 1 වාරයයි. ගින්නෙන් 7 වාරයයි ජලයෙන් 1 වාරයයි. ඔය විදිහට මේ කල්ප විනාශය සිද්ධ වුණේ. නමුත් මේ 64 වෙනි වතාවේදී කල්ප විනාශය සිද්ධ වෙන්නේ වාතයෙන්.
ඊට හේතුව තමයි ඒ කාලි සත්‍යයන්ගේ මෝහය කියන අකුසල මූලය උස්සන්නයි. ඒ නිසා වාතයෙන් විනාශ වෙනවා. එතකොට ඊළඟට නැවත කල්ප විනාශ සිද්ධ වෙන්නේ අර මුල ඉඳලා කියපු පිළිවෙලටම. නැවත කල්ප විනාශ සිද්ධ වෙන්නේ 64න් පස්සේ නැවත 1 2 3 4 5 ওই විදිහට අපි 64 දක්වාම මෙන්න මේ ක්‍රමයෙන් සිද්ධ වෙනවා. ගින්නෙන් 7 වාරයයි ජලයෙන් 1 වාරයයි. ওই විදිහට විනාශ වීම සිද්ධ වෙලා 64 වෙනි වතාවේ නැවතත් වාතයෙන් කල්ප විනාශය සිද්ධ වෙනවා. හොඳයි. එතකොට පිරිසට පැහැදිලි මේ කල්ප විනාශයේ සිද්ධ වෙන පිළිවෙල. එතකොට ඊළඟට මේ තේජෝ සංවට්ට සීමාව. ඒ කියන්නේ ගින්නෙන් කල්ප විනාශයේ සිද්ධ වෙනකොට කොච්චර ප්‍රමාණයක් ඒ විනාශයට පත් වෙනවද? ඒතකොට දැන් සාමාන්‍යයෙන් ඒ සක්වලේ කොච්චර ප්‍රමාණයක් ගින්නෙන් පිලිස්සලා විනාශ වෙනවද කියන එක තමයි ඊළඟට අපිට පැහැදිලි කරගන්න තියෙන්නේ. හොඳයි, ඒකත් අපි රූප සටහනක් ඔස්සේම බලමු. අපි පැහැදිලි කරා ආභස්සර බ්‍රහ්ම ලෝකෙන් පහළ සියලුම භූමි විනාශ වෙනවා කියලා. අපි ඒක රූප සටහනක් ඔස්සේ බලමු. තේජෝ සංවට්ට සීමා. කියන්නේ ගින්නෙන් සිදුවන කල්ප විනාශයේදී විනාශ වන සීමාව. ඒ භූමි. හොඳයි. එතකොට දැන් මේ අපි පොළොව යටින් යටට තියෙන අටමහා නිරයයි මෙතන දක්වලා තියෙන්නේ. එතකොට මේ පොළොව තලයත් සම්පූර්ණයෙන්ම විනාශ වෙනවා ගිනිගෙන. එහෙමනම් මේ නිරේවල් 8ම විනාශයට පත් වෙනවා. මේ වටා තියෙන ඔසුපත් නිරේවල් නැත්නම් කුඩා නිරේවල් සියල්ලත් එක්කම. අපි ඒක මේ විදිහට නිරූපණය කරලා තියෙනවා බලන්න පුළුවන්. මේ පිලිසිලා විනාශ වෙන ආකාරය නිරූපණය කරලා තියෙන්නේ. එතකොට යොදුන් 2,40,000ක් ඝනකම ඇති මේ පොළොව තලයේ සම්පූර්ණම පිච්චිලා විනාශ වෙනවා. හොඳයි. ඊළඟට බලන්න මනුෂ්‍ය ලෝකයේ ඊට පස්සේ දිව්‍ය ලෝක 6 චාතුරු මහරජකීය පටන් පරිනිම්මිත වසවර්තිය දක්වා. එතකොට මේ සියලුම භූමි විනාශයට පත් වෙනවා. බලන්න. ඒකත් අපි මේ විදිහට දක්වලා තියෙනවා. එතකොට මනුෂ්‍ය ලෝකයේම තිරිසන් සත්ත්ව ඉන්නවා. ඊට පස්සේ പ്രേත ආදීන් ඉන්නවා. ඊට පස්සේ දැන් අසුර අපාය කියලා කියන්නේ කාල කංජික ප්‍රේතයන්ටමනේ. ඒකට ඒවා අපි ඒ පිරිසට වෙනම භූමි නැති නිසා වෙනම භූමි දක්වලා නැහැ. ඒකට මනුෂ්‍ය ලෝකයක් ඒ වගේම දිව්‍ය ලෝක 6ක් කියන මේ සියලුම භූමිත් විනාශයටපත් වෙනවා. ඊළඟට අපි බලමු බ්‍රහ්ම ලෝක. බලන්න මේ බ්‍රහ්ම පාරිසජ්ජයේ බ්‍රහ්ම පුරෝහිතේ මහා බ්‍රහ්මී කියලා කියන්නේ ප්‍රථම ධ්‍යාන භූමි 3. මෙන්න මේ ප්‍රථම ධ්‍යාන භූමි 3ක් විනාශයටපත් වෙනවා. ඊළඟට පැහැදිලි කරා ආභස්සරේට ගෑවි මේ ගින්න නතර වෙනවා කියලා. ඒ කියන්නේ ආභස්සරයෙන් යට භූමි ටික තමයි සියල්ලම විනාශ වෙනවා කියලා කිව්වේ. එතකොට මෙතන ආභස්සරය දැක්වීමෙන් ආභස්සරය කියලා නම් කිරීමෙන් මේ ဒုတိ ය ධ්‍යාන භූමියම අදහස් කරනවා. එතකොට පරිත්තාභේ අප්‍රමාණාභේ ආභස්සරය කියන මේ බ්‍රහ්ම ලෝක තුනම තියෙන එකම තලයක. ඒ නිසා මේ ဒုတိ ය ධ්‍යාන භූමියේ පටන් ඉහළට තියෙන සියලුම බ්‍රහ්ම ලෝකයන් මේ ගින්නෙන් කල්ප විනාශය සිද්ධ වෙනකොට විනාශයටපත් වෙන්නේ නැහැ. එතකොට බලන්න ဒုတိ ය ධ්‍යාන භූමිය ඉතුරු වෙනවා. ඊළඟට තෘතිය ධ්‍යාන භූමිය ඉතුරු වෙනවා. ඊට පස්සේ චතුර්ථ ධ්‍යාන භූමිය. එතකොට වේහප්පල අසඤ්ඤ සත්ත්ව. ඊළඟට තියෙන්නේ බලන්න සුද්ධාවාස. අවිහ අතප්ප සුදාසි අකනිට්ඨේ. මේවා විනාශ වෙන්නේත් නැහැ. ඊළඟට ආකාසානං ඡායතන විඥානං ඡායතන ආකින්චඤ්ඤායතන නේව සංඥා නා සංඥායතන.
මේ අරූපාවචර බ්‍රහ්ම ලෝක විනාශ වෙන්නේ නැහැ. එතකොට පිරිසට පැහැදිලි තේජෝ සංවට්ටයේදී නැත්නම් ගින්නෙන් සිදුවන කල්ප විනාශයේදී විනාශ වෙන්නේ ප්‍රථම ධ්‍යාන භූමිය දක්වා පමණයි. ප්‍රථම ධ්‍යාන භූමිය. බ්‍රහ්ම පාරිසජ්ජේ බ්‍රහ්ම පුරෝහිතේ මහා බ්‍රහ්මයේ දක්වා ඒ බ්‍රහ්ම ලෝක තුනත් ඇතුළුව ඊට යට දිව්‍ය ලෝක මනුෂ්‍ය ලෝක මේ අපායවල මේවා තමයි විනාශයටපත් වෙලා දැවිලා කිසිවක් ඉතුරු වෙන්නේ නැතුව විනාශයටපත් වෙලා යන්නේ. හොඳයි. ඒක මතක තියාගන්න. සාමාන්‍ය අපිට ධර්මයේ පැහැදිලි කරන්නේ ආභස්සරයෙන් යට විනාශ වෙනවා කියලා. එතනින් අදහස් කරන්නේ ඒ ဒုတိ ය ධ්‍යාන භූමියේ පටන් ඉහළ බ්‍රහ්ම ලෝක ඉතුරු වෙනවා. ප්‍රථම ධ්‍යාන භූමියේ පටන් පහළ මේ සියලුම භූමි විනාශයටපත් වෙනවා. එතකොට මේක කෝටි ලක්ෂයක් සක්වලම මේ විදිහට මේ භූමි විනාශයටපත් වෙනවා. එකවර සිද්ධ වෙනවා. හොඳයි. ඊළඟට අපිට තියෙන්නේ අද ඉගෙන ගන්න මේ ආපෝ සංවට්ටය. අපි පැහැදිලි කරන්නේ අර ගින්නෙන් 7 වාරයක් මේ කල්ප විනාශයේ සිදු වෙන 8 වෙනි වාරයේ ජලය. නැවත 7 වාරයක් ගින්නෙන් 8 වෙනි වාර ජලය. මෙන්න මේ විදිහට ජලේනුත් කල්ප විනාශය සිද්ධ වෙනවා. ඒකට අපි ඒකට කියනවා ආපෝ සංවට්ටය කියලා. මේ ජලයෙන් කල්ප විනාශය සිද්ධ වෙන්නේ කොහොමද කියන එක අපි පැහැදිලි කරගනිමු දැන්. එකක් ධර්මයේ දක්වලා තියෙනවා යස්මින් සමේ කප්ප උදකේන නස්සති ආදිතෝව කප්ප විනාශක මහා මේඝ උට්ට හිත්වාති පුබ්බේ වුත්තනයනේ විත්තාරේ තබ්බා. එතකොට යම් කල්ප විනාශයක් යම් කල්පයකදී ඒ විනාශය ජලයෙන් සිද්ධ වෙනවා නම් එහිදී අර ගින්නෙන් විනාශ වෙන කල්පයේදී කිව්වා වගේම මුලින්ම මේ කල්ප විනාශක මහා වර්ෂාවක් තමයි වහින්නේ. කල්ප විනාශක මහා මේඝේ ඒ කල්පයේදීත් මුලින්ම පවතිනවා. නැත්නම් කල්පේ විනාශ කිරීම සඳහා වහින වැස්ස වහිනවා. එතකොට ජලයෙන් විනාශ වෙන කල්පයේදී වේවා ගින්නෙන් විනාශ වෙන කල්පයේදී වේවා මුලින්ම කල්ප විනාශක මහා මේඝයයි වහින්නේ. එතකොට ඒක පැහැදිලි කරාට සාමාන්‍යයෙන් කෝටි ලක්ෂයක් සක්වලටම එකවරට වහිනවා. මහා වැස්සක් වහිනවා. එකවර මහා වැස්සක් වහිනවා. එතකොට මේ වැස්සට පස්සේ මේ සත්වයන් බොහෝ සතුටටපත් වෙලා බොහෝම ප්‍රීතියටපත් වෙලා ලොකු වර්ෂාවක් වැස්ස කියලා ඊට පස්සේ මොකද කරන්නේ අර ගෙදර ගෙවල් ඇතුලේ තියෙන සියලුම බීජ අරගෙන ගිහිල්ලා වපුරනවා. බීජ පැල කරනවා. ඊට පස්සේ ඒ බීජ හරකෙකුට කන්න පුළුවන් මට්ටමට වැවුනට පස්සේ වැස්ස නවතිනවා. වර්ෂාව නවතිනවා. එතකොට එදා නැවතුණු වැස්ස අය කිසිම දාක වහින්නේ නැහැ කියලා කියනවා. ඒක තමයි කල්ප විනාශක මහා මේඝය කියලා කියන්නේ. කෝටි ලක්ෂයක් සක්වලටම වහිනවා මහා වැස්සක්. ඒ වැස්සට පස්සේ මිනිසු තමන්ගේ තියෙන සියලුම බීජ වපුරනවා. අවසානයේදී ගවයෙකුට කන්න පුළුවන් මට්ටමට එනකොට වැස්ස නවතිනවා. ඊට පස්සේ සියලුම භෝග වේලිලා විනාශයටපත් වෙනවා. ඉතින් මේ කාලේ වෙනකොට ඔය කුඩා වැව් ඊට පස්සේ පොකුණු ආදියත් සිඳිලා යනවා වතුරේ වල. මෙන්න මේ කාලෙදී අර ලෝක බිව්හ කියන මේ කාමාවචර දෙවිවරු පිරිස මනුෂ්‍ය ලෝකයට ඇවිල්ලා රතු වස්ත්‍ර ආදී ඇඳගෙන කෙස් කඩා දාගෙන අඬාඬ කඳුළු අගුරුවමින් කෑග ගහ පිරිසට කියාගෙන යනවා. තව කාලයක් යනකොට කල්ප විනාශ වෙනවා. ඒ නිසා මේ පොළොව විනාශයටපත් වෙනවා. දිව්‍ය ලෝක විනාශයටපත් වෙනවා. ඒ නිසා එකිනෙකාට මෛත්‍රී වඩන්ඩ වැඩිහිටියන්ට උපස්ථාන කරන්න කුසලයේ යෙදෙන්න අකුසලයෙන් වෙන් වෙන්න මේ විදිහට කියනවා. ඉතින් ඊට පස්සේ මිනිසු ඒ කියන දේ අහලා කුසලයේ යෙදිලා ඊට පස්සේ මේ පිරිස සමහරු ධ්‍යාන වඩලා බ්‍රහ්ම ලෝක වලට යනවා ඉහළ. ඊට පස්සේ සමහරු කුසල් කරලා දිව්‍ය ලෝක වල ඉපදිලා එහෙන්
ධ්‍යාන වඩලා බ්‍රහ්ම ලෝක වලට යනවා. තිරිසන් සත්ත්ව පවා පෙර තමන්ගේ කුසල් සිහිපත් වෙලා මරණාසන්න මොහොතේ සිහිපත් වෙලා සුගතිය ඉපදිලා දිව්‍ය ලෝකාදී ඉපදිලා ධ්‍යාන වඩලා බ්‍රහ්ම ලෝක වලට යනවා. එතකොට නිරිසත්තු පවා අතීතයේ කරපු කුසල් මතුවෙලා කියන්නේ මරණාසන්න මොහොතේදී මතුවෙලා සුගතියට යනවා. ධ්‍යාන වඩලා බ්‍රහ්ම ලෝක වලට යනවා. ඉතින් අර මුලින් ගින්නෙන් සිද්ධ වෙන කල්ප විනාශයේදී ඒ මූලිකව කියපු ඒ කාරණා ටිකම තමයි මේ ජලයෙන් කල්ප විනාශය සිද්ධ වෙනකොටත් අපිට කියන්න තියෙන්නේ. කියන්නේ ඒ විදිහටම තමයි සිද්ධ වෙන්නේ. එතකොට වෙනසකට මෙතන ඊළඟට පැහැදිලි කරන්නේ දැන් ගින්නෙන් සිදුවන කල්ප විනාශයේදී නම් දෙවෙනි සූර්යයා පහළ වෙනවා. ඊට පස්සේ දෙවෙනි සූර්යයා පහළ වෙනවා. එතකොට අර කුඩා මේ පොකුණු ආදී වතුර ඉඳිලා ගියා. දෙවෙනි සූර්යයා පහළ වෙන කාලේ වෙනකොට මේ ඊට වඩා පරිහානියක් සිද්ධ වෙනවා. දැන් මෙතනදී මේ ජලයෙන් සිද්ධ වෙන කල්ප විනාශයේදී නැත්නම් ආපෝ සංවට්ටයේදී ඒ සූර්යයා පහළ වීමක් නැහැ. අන්නේ දෙවෙනි සූර්යයා වෙනුවට නැවතත් වර්ෂාවක් වහින්නේ. මහා මේඝයක්. එතකොට ඒකට කියනවා කාරෝදක මහා මේඝෝ. කාරෝදක මහා මේඝයක් තමයි වහින්නේ. එතකොට මෙතන කාරෝදක කියලා කියන්නේ මේ කාරම් ජලය. එහෙම නැත්නම් අපි කියනවා ලුණු දිය වර්ෂාවක්. අධික ලුණු රසයෙන් යුතු ඒ වර්ෂාවක් තමයි වැස්සක් තමයි වහින්නේ. එතකොට මේ වර්ෂාවෙත් පැහැදිලි කරනවා මුලින් ඉතා සිහින් වැහි බිඳු වැටෙනවා. ඊට පස්සේ ටික ටික වැඩි වෙනවා. ඊට පස්සේ අර නෙළුම් දඬු ඊට පස්සේ සමහරලාට තල් කඳම් පමණ ප්‍රමාණි මේ විදිහට ටිකින් ටික මේ වැහි ධාරා ඒ කියන්නේ මුලට වඩා බොහෝම ප්‍රබලව වැටෙනවා පොළොවට. එතකොට මේකට දීර්ඝ කාලයක් ගත වෙනවා. මුලින් සිහින් පොද වැටිලා ඊට පස්සේ කුමුදු දඬු පමණ ප්‍රමාණි වැහි ධාරාවක් වැහෙනවා ඊට පස්සේ සාමාන්‍ය නෙළුම් දඬු ප්‍රමාණි වැහි ධාරා ඊට පස්සේ සැරයටි ප්‍රමාණි වැහි ධාරා ඊට පස්සේ මෝල් ගස් ප්‍රමාණි ওই විදිහට දීර්ඝ කාලයක් මේ වැහි ධාරා වැටෙනවා. ඉතින් කෝටි ලක්ෂයක් සක්වලටම මේ වැස්ස වහිනවා. ඊට පස්සේ අවසානයේ මහා ජල කඳක් තල් කඳම් ප්‍රමාණි මහා ජල ධාරා වැටෙනවා. ඉතින් කාරෝදකේන පුට්ටා පඨවි පබ්බතාදයෝ විලියන්ති. මේ වැස්සෙන් නැත්නම් මේ අධික ලුණු රසයෙන් යුතු නැත්නම් ලවණයෙන් යුතු මේ වර්ෂාවෙන් මේ වතුර ගෑවෙන මේ පර්වත පොළව මේවා දිය වෙනවා කියනවා. ඒවා දිය වෙනවා. උදකං සමන්තතෝ වාතේහි ධාරියති. එතකොට මේ දැන් පොළව ආදී දිය වුණත් ඒ ජලය හාත්පසින් වාතයෙන් දරාගෙන ඉන්නවා කියලා පැහැදිලි කරනවා. එතකොට ජලය ඒ වැස්ස නිසා එකතු වෙන ජලයේ හාත්පස වාතයෙන් පහළට වැටෙන්න දෙන්නේ නැතුව දරාගෙන ඉන්නවා. එතකොට පොළවට වැටෙනකොට ඒ පොළව දිය වෙනවා කියනවා. පර්වත ආදී දිය වෙනවා මේ වතුරට. එච්චර මේ වතුර බොහොම දරුණුයි. තද ලවණයෙන් යුක්තයි. ඊට පස්සේ පටවිතෝ යාව ဒ ුතිය ඥාන භූමින් උදකං ගන්නාති. මේ වතුර අර පොළව දිය කරනවා. ඊට පස්සේ පිරිලා තව තවත් වහිනකොට අර දිව්‍ය ලෝක චාතුරු මහා රාජකීය දක්වා පිරෙනවා. එතකොට ඒ දිව්‍ය ලෝකවලත් තියෙන සියලුම දේවල් දිය වෙනවා. ඊට පස්සේ ওই විදිහට දිව්‍ය ලෝක 6 දක්වාම වතුර පිරෙනවා. එතකොට ඒ සියල්ලක්ම දිය වෙලා යනවා. ඊට පස්සේ ප්‍රථම ධ්‍යාන තලයේ නැත්නම් ඒ බ්‍රහ්ම ලෝක 3 දක්වා වතුර පිරෙනවා. ඒ බ්‍රහ්ම තලයක් දිය වෙලා යනවා.
ඊට පස්සේ ဒုတိ ය ධ්‍යාන භූමිය. පරිත්තාව අප්‍රමාණාභ ආබස්සර. මේ කියන බ්‍රහ්ම ලෝක 3 දක්වාමත් මේ බ්‍රහ්ම ලෝක 3ත් ගිලෙන මට්ටමටම මේ වතුරෙන් පිරෙනවා. තාම වහිනවා. එතකොට මේ බ්‍රහ්ම ලෝක ဒုတိ ය ධ්‍යාන ඵලයක් මේ දිය වෙලා යනවා. භූමිත් දිය වෙලා යනවා මේ වතුරට. ඊට පස්සේ සුබකින්හි ආහච්ච තිට්ඨති. එනත් අපි කියන්නේ තෘතිය ධ්‍යාන භූමිය. තෘතිය ධ්‍යාන භූමියට හැපි මේ වතුර නතර වෙනවා කියනවා. එතනින් උඩට තෘතිය ධ්‍යාන භූමිය ගිලෙන මට්ටමට මේ වතුර වැඩි වෙන්නේ නැහැ. එතකොට යම් තාක් අර ဒုတိ ය ධ්‍යාන භූමිය දක්වා යම් තාක් දිය කරන්න දෙයක් තියෙනවා නම් ඉතුරු වෙලා ඒ සියල්ලම දිය වෙනකම් මේ වතුර ටික පවතිනවා. එතකොට යට ඒ පොළවේ පටන් ඉහළ ဒုတိ ය ධ්‍යාන භූමිය දක්වා මේ වතුර ජල කඳ තියෙනවා. එතෙක් පිරෙනකම් වහිනවා. මේ කාරෝදක වැස්ස. උදකානුගතම් පන සබ්බ සංඛාරගතං අභිභවිත්වා සහසා ූපසම්මති අන්තර්ධානං ගච්ඡති. එතකොට ဒုတိ ය ධ්‍යාන භූමිය දක්වාම සියලුම දේ දිය කරාට පස්සේ මේ වතුර ජල කඳ අතුරුදහන් වෙනවා කියලා පැහැදිලි කරනවා. එතකොට තෘතිය ධ්‍යාන භූමියෙන් යට ඒ සම්පූර්ණම හිස් අවකාශයක්. අර සියල්ලම දිය කරලා වතුර මේ සංසිඳිලා යනවා, අතුරුදහන් වෙනවා. එතකොට ඒ ප්‍රදේශයේ සම්පූර්ණ හිස් මහා අන්ධකාරයක් විතරයි පවතින්නේ කියලා පැහැදිලි කරනවා. මහා අන්ධකාරයක් පමණයි පවතින්නේ. උපරි ආකාශෝ ඒකෝ හෝති මහා අන්ධකාරෝ. හෙට්ට ආකාශෙන් යට අහසේ පටන් ඉහළ අහස දක්වාම සම්පූර්ණ එකම ඝන අන්ධකාරයක්. එතකොට මෙන්න මේ විදිහට මේ කාරෝදක වැස්සින් නැත්නම් කාරම් ජල වර්ෂාවෙන් මේ ලෝකේ ဒုတိ ය ධ්‍යාන භූමිය දක්වාම සම්පූර්ණම දිය වෙලා යනවා මේ භූමි ටික. කෝටි ලක්ෂයක් සක්වල දක්වාම සක්වල තියෙන සියලුම ඔය කියපු ප්‍රදේශයේ මේ කාරම් ජල මහා මේඝයේ සම්පූර්ණ දිය වෙලා විනාශයට පත් වෙනවා. එතකොට අර කල්ප විනාශක මහා මේඝයේ පටන් මේ කාරම් ජලය සංසිඳීම දක්වා මෙන්න මේ කියන කාල පරාසයට කියනවා එක අසංඛ්‍ය කල්පයක් කියලා. මේ සිදුවීමට ගත වෙනවා අසංඛ්‍ය කල්පයක කාලයක්. කල්ප විනාශක මහා මේඝයේ පටන් මේ කාරම් ජලයේ සංසිඳිලා යන තෙක්. ඒකට අති දීර්ඝ කාලයක්. එතකොට ඊට පස්සේ නැවත අර ලෝකයේ හිස්ව පවතිනවා අසංඛ්‍ය කල්පයක කාලයක්. ලෝකයේ හිස්ව පවතිනවා. ඊට පස්සේ නැවතත් අර සම්පatti මහා මේඝය ඇති වෙලා ටිකින් ටික මේ ඒ හිස්ව තිබුණු ප්‍රදේශ වතුරෙන් පිරීලා ඊට පස්සේ අර ජලයේ ඝන වෙලා නැවත මේ භූමි ටිකින් ටික සැකසෙනවා. ඊට පස්සේ ඉරහඳ පහළ වෙන තාක්කල් ඒ භූමිවල සැකසීම සිද්ධ වෙනවා. ඊට පස්සේ නැවතත් ඉරහඳ පහළ වීමේ පටන් නැවත කල්ප විනාශක මහා මේඝයක් දක්වාම මනුෂ්‍ය වාසයේ පවතිනවා. ලෝකේ ඒ භූමි සැකසීලා පවතිනවා. එතකොට ඒ කාරණා අර ගින්නෙන් සිදුවන කල්ප විනාශයේදී ඒ කියපු ආකාරයෙන්ම. එතකොට හොඳයි අපි බලමු එතකොට දැන් මේ ගින්නෙන් මේ ජලයෙන් නැත්නම් අපි ආපෝ සංවට්ටියේදී අර මහා කල්පයේ තියෙන මේ අසංඛ්‍ය කල්පයන් සීමා වෙන්නේ නැත්නම් ඒවායේ පටන් ගැනීම සහ අවසානයේ කොහොමද සිද්ධ වෙන්නේ? සීමාවන් කොහොමද කියන එක අපි රූප සටහනක් ඔස්සේ පැහැදිලි කරගමු.
බලන්න ආපෝ සංවට්ටෝ. ඒ කියන්නේ ජලයෙන් සිද්ධ වෙන කල්ප විනාශය. බලන්න එතකොට විවස්තස්ථාය අසංඛ්‍ය කල්පේ. විවර්තස්ථාය අසංඛ්‍ය කල්පේ මුලින්. ඊළඟට දෙවෙනි එක සංවර්ත අසංඛ්‍ය කල්පේ. ඊට පස්සේ සංවර්තස්ථාය අසංඛ්‍ය කල්පේ. ඊළඟට විවර්ත අසංඛ්‍ය කල්පේ. එතකොට දැන් මේ දක්වලා තියෙන්නේ සාමාන්‍යයෙන් ආපෝ සංවට්ටයේදී ඒ මහා කල්පේ විනාශය සිද්ධ වෙන්නේ කොහොමද? ඒ වගේම තමයි මේ අසංඛ්‍ය කල්පයන් වල මුල සහ අග කොහොමද නැත්නම් මුල සහ අග සීමාවන් කොහොමද කියන එක මේකේ පැහැදිලි කරලා තියෙනවා. බලන්න විවර්තස්ථාය අසංඛ්‍ය කල්පයේදී මුල ඉරුසඳු පහළ වීම අග හැටියට දක්වන්නේ කල්ප විනාශක මහා මේඝයේ ආරම්භය. එතකොට හිරුසඳු පහළ වීමේ පටන් කල්ප විනාශක මහා මේඝයේ ආරම්භය දක්වා ඒ කාල පරාසයට කියනවා විවර්තස්ථාය අසංඛ්‍ය කල්පය කියලා. ඊළඟට බලන්න අර නිල් පාටින් රවුමක් දක්වලා තියෙනවා. ඒක ඊතලයෙන් පෙන්නලා තියෙනවා කාරම් ජල මහා මේඝය කියලා. එතකොට අර ලුණු ලවණ ජලයෙන් යුතු ඒ මහා මේඝයේ තමයි මෙතන අපි නිල් පාට රවුමෙන් නිරූපණය කරලා තියෙන්නේ. එතකොට කල්ප විනාශක මහා මේඝය ඇති වෙලා නැත්නම් ඒ වර්ෂාව ඇති වෙලා ඊට පස්සේ කාලයක් ගිහිල්ලා මේ තමයි අර කාරම් ජල මහා මේඝය ඇති වෙන්නේ පටන් ගන්න. ඒ නිසා තමයි මේ දෙක අතර අර යම් පරතරයක් තියලා අපි නිල් පාටින් ලකුණු කරලා රවුමට දක්වලා තියෙන්නේ මේ කාරම් ජල මහා මේඝය. එතකොට ඒ කාරම් ජල මහා මේඝය තමයි ඒ කල්ප විනාශයේ එනතේ භූමි විනාශ වෙන්න හේතු වෙන්නේ. එතකොට දැන් ගින්නෙන් සිදුවන කල්ප විනාශයේදී නම් ඉරවල් දෙවෙනි ඉර තුන්වෙනි ඉර හතරවෙනි ඉර මේ විදිහට පහළ වුණා. 7ක් දක්වා. නමුත් ජලයෙන් කල්ප විනාශයේදී සිද්ධ වෙනකොට එහෙම නැහැ. කාරම් ජල මහා මේඝය තමයි මේ මහා මේඝය තමයි වහින්නේ. ඒ මහා මේඝය තමයි පවතින්නේ. එතකොට බලන්න මේ සංවර්ත අසංඛ්‍ය කල්පේ නැත්තම් ඒ ලෝකේ විනාශ වෙන කාලයේදී ඒ අසංඛ්‍ය කල්පේ මුල කල්ප විනාශක මහා මේඝය. ඊට පස්සේ කාරම් ජල මහා මේඝය තියෙනවා. ඊට පස්සේ අවසානයේට කාරම් ජලයේ සංසිඳීම. කාරම් ජලයේ සංසිඳීම තමයි අග. එතකොට කල්ප විනාශක මහා මේඝයේ ආරම්භයේ පටන් කාරම් ජලයේ සංසිඳීම දක්වා ඇති මේ කාල පරාසයට අපි කියනවා සංවර්ත අසංඛ්‍ය කල්පය කියලා. සංවර්ත අසංඛ්‍ය කල්පය. එතකොට ඒ ජලයෙන් කල්ප විනාශයේදී සිද්ධ වෙන කල්ප විනාශය සිද්ධ වෙනකොට සංවර්ත අසංඛ්‍ය කල්පයේ මුල සහ අග. ඊට පස්සේ කාරම් ජලයේ සංසිඳීම සම්පatti මහා මේඝය. මෙන්න මේ අතර කාලයට කියනවා සංවර්තස්ථාය අසංඛ්‍ය කල්පය. ඒතර සංවර්තස්ථාය අසංඛ්‍ය කල්පයේ මුල කාරම් ජලයේ සංසිඳීම. කාරම් ජලයේ සංසිඳීමේ පටන් සම්පatti මහා මේඝයේ ආරම්භය දක්වා. මෙන්න මේ කාලවකවානුව තමයි සංවර්තස්ථාය අසංඛ්‍ය කල්පය කියලා කියන්නේ. ඊට පස්සේ බලන්න විවර්ත අසංඛ්‍ය කල්පය. ඒකට එහි මුල හැටියට දක්වන්නේ සම්පatti මහා මේඝයේ ආරම්භය. අග හැටියට දක්වන්නේ හිරුසඳු පහළ වීම. රතු පාට බෝලෙන් උඩ තියෙනවා හිරුසඳු පහළ වීම. ඒකට බලන්න සම්පatti මහා මේඝයේ ආරම්භයේ පටන් හිරුසඳු පහළ වීම දක්වා ඒ කාල පරාසයට කියනවා විවර්ත අසංඛ්‍ය කල්පය කියලා. මේ ආපෝ සංවට්ටයේ සම්බන්ධයෙන් මේ මහා කල්පයේ අසංඛ්‍ය කල්පයන් බෙදෙන ආකාරය. එතකොට බලන්න ඊළඟට ඉරුසඳු පහළ වීමෙන් පසුව නැවත කල්ප විනාශක මහා මේඝය දක්වා විවර්තස්ථාය අසංඛ්‍ය කල්පය. ඊළඟට නැවත දක්වන්නේ අර දෙවෙනි ඉර තුන්වෙනි ඉර හතරවෙනි ඉර ආදී පහළ වෙලා ගිනි දැල් නිවීම. එතකොට මේ විදිහට දක්වන්න හේතුව තමයි දැන් මේ ජලයෙන් කල්ප විනාශය සිද්ධ වෙනවා
ඊට පස්සේ ඊළඟ කල්ප විනාශය සිද්ධ වෙන්නේ ගින්නෙන්. අපි පැහැදිලි කරානේ වාර 7ක් ගින්නෙන් ඊට පස්සේ 8 වෙනි වාරයේ ජලයෙන්. දැන් මෙතන හිතන්න මේ 8 වෙනි වාරයේ අපි දැක්වී කියලා. ඊළඟට නැවත ආයි වාර 7ක් ගින්නෙන්. එතකොට මේ විදිහට තව කල්ප 7ක් කල්ප විනාශ 7ක් අපිට ওই විදිහට ගින්නෙන් විනාශ වීම දක්වන්න පුළුවන්. ඔය විදිහට ඉරවල් 7ක් පෑවීම ওই ක්‍රමයෙන් දක්වන්න පුළුවන්. එතකොට දැන් පිරිසට පැහැදිලි ජලයෙන් කල්ප විනාශය සිද්ධ වෙනකොට ඒ කල්පයේ අසංඛ්‍ය කල්පයන් කොයි ආකාරයටද බෙදෙන්නේ? ඒ අසංඛ්‍ය කල්පයන් වල මුල සහ අග සීමාවන් කොහොමද කියන එක පිරිසට පැහැදිලි. හොඳයි. ඊළඟට ඊළඟට අපිට පැහැදිලි කරගන්න තියෙන්නේ දැන් මේ ආපෝ සංවට්ටයේදී ජලයෙන් සිදුවන කල්ප විනාශයේදී විනාශ වෙන සීමාව විනාශ වෙන භූමි. දැන් අපි මෙතනදී පැහැදිලි කරා මේ සුබකින්හෙන් යට නැත්නම් තෘතිය ධ්‍යාන භූමියෙන් යට සියලුම භූමි විනාශයට පත් වෙනවා කියලා. ගින්නෙන් විනාශ වෙනකොට නම් ဒုတိ ය ධ්‍යාන භූමියෙන් යට විනාශ වුණේ. ප්‍රථම ධ්‍යාන භූමිය සහිත ඊට යට කොටස භූමිය. නමුත් මේ ජලයෙන් විනාශ වෙනකොට සුබකින්හෙන් යට කියලායි පැහැදිලි කරන්නේ. ඒ කියන්නේ ဒုတိ ය ධ්‍යාන භූමියත් ඇතුළුව ඊට පහළ තියෙන සියලුම භූමි. හොඳයි අපි ඒක රූප සටහනකින් බලමු. ආපෝ සංවට්ට සීමා ජලයෙන් සිදුවන කල්ප විනාශයේදී විනාශ වෙන සීමාව. බලන්න මුලින්ම අපි දක්වලා තියෙන මේ අටමහා නිරය ඊට පස්සේ දැනගන්න මේ එක්කම සියලුම කුඩා නිරේවල්. එතකොට මේ සියල්ලක්ම විනාශයට පත් වෙනවා. ඒ කියන්නේ සම්පූර්ණ පොළොව විනාශයට පත් වෙනවා. ඒ කාරම් ජලය නිසා සම්පූර්ණ දිය වෙලා යනවා මුළු පොළොව තලෙම. හොඳයි. ඊළඟට මනුෂ්‍ය ලෝකයේ දිව්‍ය ලෝක 6 මේ සියල්ලක් විනාශයට පත් වෙනවා. මේ සියල්ලක්ම දිය වෙලා යනවා. ඒකයි අපි මේ විදිහට නිරූපණය කරලා තියෙන්නේ. හොඳයි. ඊළඟට බලන්න බ්‍රහ්ම ලෝක. බ්‍රහ්ම ලෝකවලදී මේ ඉරෙන් යට තියෙන්නේ ද්විතීය ධ්‍යාන භූමිය සහ ප්‍රථම ධ්‍යාන භූමිය. අපි බලමු ඒක. එතකොට මෙන්න මේ දක්වා මේ ජලයෙන් දිය වෙලා විනාශයට පත් වෙනවා. ප්‍රබාණ්ඩ පරිත්තාබ අප්‍රමාණාභාවස්සර බ්‍රහ්ම පාරිසජ්ජ බ්‍රහ්ම පුරෝහිතේ මහා බ්‍රහ්මී. මේ කියන බ්‍රහ්ම ලෝක 6ම කාරම් ජලයෙන් දිය වෙලා විනාශයට පත් වෙනවා. නමුත් එතනින් උඩ තියෙන තෘතිය ධ්‍යාන භූමිය පරිත්ත සුභේ අප්‍රමාණ සුභේ සුභකින්හේ ඊළඟට චතුර්ථ ධ්‍යාන භූමිය වේහප්පලේ අසඤ්ඤ සත්‍යය මේවා විනාශයට පත් වෙන්නේ නැහැ. ඊළඟට මෙතන තියෙනවා සුද්ධාවාස බ්‍රහ්ම ලෝක 5 මේවා විනාශයට පත් වෙන්නේ නැහැ. ඊළඟට අරූප බ්‍රහ්ම ලෝක 4 මේ 4 විනාශයට පත් වෙන්නේ නැහැ. හොඳයි. එතකොට දැන් පිරිසට පැහැදිලි ආපෝ සංවට්ටයේදී ජලයෙන් සිද්ධ වෙන කල්ප විනාශයේදී කොතරම් ප්‍රමාණයක් කොතරම් භූමි ප්‍රදේශයක් විනාශ වෙනවද කියලා. මේ විදිහටම කෝටි ලක්ෂයක් සක්වල ද්විතීය ධ්‍යාන භූමිය දක්වාම මේ භූමි සියල්ලම විනාශයට පත් වෙනවා. එකවරම විනාශ වෙනවා. එකවරම විනාශ වෙනවා. හොඳයි. ඊළඟට අපිට තියෙන්නේ මේ වාතයෙන් සිද්ධ වෙන කල්ප විනාශය. අපි කියන වායෝ සංවට්ටය. වායෝ සංවට්ටය කොහොමද සිද්ධ වෙන්නේ කියලා ඉගෙන ගන්න. එතකොට අපි පැහැදිලි කරා සාමාන්‍යයෙන් කල්ප විනාශ 7ක් නැත්නම් වාර 7ක් ගින්නෙන් විනාශ වෙනවා 8 වෙනි වාරයේ ජලයෙන්. නැවත වාර 7ක් ගින්නෙන් නැවත එක වාරයක් ජලයෙන් ওই විදිහට 64 වෙනි වාරයේ එනකොට වාතයෙන්ුයි කල්ප විනාශය සිද්ධ වෙන්නේ කියලා. ඒකට ඒ වාතයෙන් කොහොමද කල්ප විනාශය සිද්ධ වෙන්නේ කියන එක අපි ධර්මයේ පැහැදිලි කරන ආකාරයට අපි පැහැදිලි කරගමු. එතනදිත් පැහැදිලි කරනවා
යස්මින් සමේ කප්පෝ වාතේන විනස්සති ආදිතෝව කප්ප විනාශක මහා මේඝ උට්ඨහිත්වා පුබ්බේ වුත්තනයනිය විත්තාරේ තබ්බ. එතකොට යම් කල්ප විනාශයක් වාතයෙන් විනාශ වෙනවා නම් අන්න එතනදිත් ඒ කල්පයේ මුලින්ම කල්ප විනාශක මහා මේඝය වහිනවා. ඒ වර්ෂාව වැටෙනවා. එතකොට අර කෝටි ලක්ෂයක් සක්වලටම වහිනවා මහා වර්ෂාව. ඊට පස්සේ මිනිස්සු ගෙවල් ඇතුළේ තියෙන සියලුම බීජ වපුරනවා, කල කරනවා. ඊට පස්සේ අර ගවයෙකුට කන්න පුළුවන් මට්ටමට බීජ වැවුනට පස්සේ නැත්නම් ඒ පැලෑටි වැවුනට පස්සේ ගොයම් ආදී වැවුනට පස්සේ වැස්ස නවතිනවා. එතනින් නැවතුණු වැස්ස අයි කිසිම දාක වහින්නේ නැහැ කියනවා. එතකොට සියලුම භෝගයන් විනාශයටපත් වෙනවා. ඊට පස්සේ කුඩා ඔය පොකුණු ආදී වතුර සම්පූර්ණ හිඳිලා යනවා. ඊට පස්සේ සත්තුත් මිය ගිහිල්ලා සුගතිය ඉපදිලා දිව්‍ය ලෝක ආදී ඉපදිලා එහෙන් ධ්‍යාන වඩලා බ්‍රහ්ම ලෝක වලට යනවා. ඒ වගේම තමයි වැස්ස නිසා ජීවත් වෙන තවත් සත්වයෝ ඒ පිරිසක් මේ ගිහිල්ලා සුගතිය ඉපදිලා ධ්‍යාන වඩලා බ්‍රහ්ම ලෝක වලට යනවා. ඒ වගේම මේ කාලේ වෙනකොට අර ලෝක බිව්හ කියන දෙවිවරු පිරිස ඇවිල්ලා අර මුලින් කියපු විදිහටම මනුෂ්‍ය පතේ හැසිරෙමින් කෑ ගහමින් අඬමින් කියාගෙන යනවා. කල්ප විනාශය සිද්ධ වෙනවා. මේ පොළොව විනාශයටපත් වෙනවා. මේ මහා මේරු පර්වත, මේ මහා මුහුද, මේ සියල්ලක් විනාශයටපත් වෙන නිසා ඉක්මන් කරලා මේ කුසලයේ සමාදන් වෙන්න, මෛත්‍රී වඩන්න, වැඩිහිටියන්ට ගරු කරන්න, දස කුසල් වඩන්න මේ විදිහට කියනවා. එතකොට මිනිස්සු බොහෝ පිරිසක් මේකට ඇහුම්කන් දීලා මේක පිළි අරගෙන කුසලයේ සමාදන් වෙලා සමහරු ධ්‍යාන වඩලා බ්‍රහ්ම ලෝකවල යනවා. සමහරු ධ්‍යාන වඩන්න නොහැකි වුණු පිරිස ඒක තමන් කරගත්තු කුසල් මරණාසන්න මොහොතේදී සිහිපත් වෙලා දිව්‍ය ලෝකවල ඉපදිලා එහෙම ධ්‍යාන වඩලා බ්‍රහ්ම ලෝකවලට යනවා. එතකොට මේ සාමාන්‍යයෙන් අර කල්ප විනාශයේදී විනාශයටපත් වෙන බ්‍රහ්ම ලෝකවලට මේ නෙවෙයි එතනින් ඉහළ බ්‍රහ්ම ලෝකවලට තමයි මේ පිරිස යන්නේ. ඒ බ්‍රහ්ම ලෝකවල තමයි මේ පිරිස උපදින්නේ. එතකොට මේ විදිහට සියලුම මනුෂ්‍යයන්, තිරිසන් සත්තු, ඊට පස්සේ නිරිසත්තු මේ සියලුම සත්වයන් මේ අර බ්‍රහ්ම ලෝකවල ගිහිල්ලා උපදිනවා. ඊට පස්සේ දැන් අපි පැහැදිලි කරන්නේ අර ගින්නෙන් සිදුවෙන කල්ප විනාශයේදී දෙවෙනි සූර්යයා පහළ වෙනවා කියලා. දැන් නමුත් ජලයෙන් විනාශ වෙන කල්පයේදී ඒ විනාශයේදී ඒ සූර්යයා වෙනුවට කාරම් ජල මහා මේඝය තමයි පැවතුනේ. එතකොට මෙන්න මේ වාතයෙන් සිදුවන කල්ප විනාශයේදී අර ඒ වෙනුවට නැත්තම් දෙවෙනි සූර්යයා පහළ වීම හා සමානව මෙතනදී සිද්ධ වෙන්නේ මහා වාතයක් හමුවෙනවා. එතකොට ඒකට අපි කියනවා කප්ප විනාසත්තං වාතෝ සමුට්ඨහති. කල්පේ ඒ කියන්නේ භූමි මේ කල්ප විනාශය සිද්ධ කිරීම සඳහා වාතයක් තමයි හටගන්නේ. සුළඟක්. එතකොට සෝ පඨමං සන්න රජං තතෝ තුහුල රජං උට්ඨහපේසි. මේ වාතයෙන් මුලින්ම තාම ඔය සියුම් දූලි මේවා අහසට ඔසවනවා. මේවා අවුස්සනවා. ඊට පස්සේ ඊට වඩා ටිකක් ඔය රළු නැත්නම් බර ගතියෙන් යුතු පස් ඉහළට එසවෙන මට්ටමට මේ සුළඟ බලවත් වෙනවා. ඊට පස්සේ වැලි ඉහළට එසවෙන පමණට මේ වාතය බලවත් වෙනවා. ඊට පස්සේ ගල් කැට, පස් කැට පවා ඉහළට එසවෙන විසවෙන තරමට වාතය බලවත් වෙනවා. ඊට පස්සේ සාමාන්‍ය විශාල ගල් කැට, ඊට පස්සේ ගස් අහසට එසවෙන තරමට මේවා පොළොවෙන් වෙන් වෙලා අහසට එසවෙන පමණට මේ සුළඟ බලවත් වෙනවා. දරුණු වෙනවා. එතකොට මේ ඉහළට එසවුණු ගස් ගල් කැට ආදී මේවා ආය පහළට වැටෙන්නේ නැහැ කියනවා. ඉහළම මේ වාතයට හසු වෙලා මේවා කුඩු මේ සුණු බවට පත් වෙලා කුඩු වෙලා එහෙම විනාශ වෙනවා කියනවා.
ඊට පස්සේ අතානුක්කමයෙන් හෙට්ටා මහා පට ඊට පස්සේ මේ ගෙවල් ඊට පස්සේ මේ විශාල ගොඩනැගිලි මේවත් සියල්ලක්ම අහසට ගැලවිලා අහසට විශ්වයන මට්ටමට සුළඟ බලවත් වෙනවා. නිසා විශාල පර්වත මේවා පවා ඉහළට එසවෙන මට්ටමට වාතය බලවත් වෙලා මේවා ඉහළට එසවිලා එකිනෙක හැපිලා කුඩු වෙලා සම්පූර්ණ විනාශ වෙනවා. ඊට පස්සේ පැහැදිලි කරනවා මේ පොළොව යටින් හෙට්ටා මහා පටවියා වාතෝ සමුට්ඨහිත්වා. මේ පොළොවට යටින් වාතය ඇති වෙලා මේ පොළොව අනිත් පැත්තට පෙරලලා ඊට පස්සේ පොළොව කෑලි කෑලිවට කැඩෙන මට්ටමට පත් වෙනවා කියනවා. පැහැදිලි කරනවා යෝජන සතප්පමානාපි පටවිප්පදේශා දියෝජන තියෝජන චතුයෝජන පංචයෝජන සතප්පමානාපි පබිජ්ජිත්වා වාත වේගක්කිත් ආකාශය චුන්න විචුන්නා හොත්තා භාවන් ගච්ඡන්. අර පොළොවේ යොදුන් 100ක් පමණ විශාල කොටස් යොදුන් 200ක් යොදුන් 300ක් 400ක් 500ක් විශාල කොටස් මේ ගැලවිලා පොළොවෙන් වෙන් වෙලා ඒවා එකිනෙක හැපිලා අහසට විශ්ව වෙලා එකිනෙක හැපිලා විනාශයට පත් වෙනවා කියන කුඩු දූලි බවට පත් වෙලා විනාශ වෙනවා. ඊට පස්සේ චක්කවාල පබ්බතම්පි සිනෝරු පබ්බතම්පි මේ සක්වල පර්වතෝ සිනේර මහා මේරු පර්වත මේවා පවා ඉහළට විශ්ව වෙලා එකිනෙක හැපිලා විනාශ වෙනවා කියනවා. මෙන්න මේ ක්‍රමයෙන් මේ වාතය චාතුරු මහා රාජිකයේ දිව්‍ය ලෝකේ තාවතිංස දිව්‍ය ලෝක ආදී මේ දිව්‍ය ලෝක දක්වාම ඉහළට හමනවා. දරුණු බලවත්ව හමනවා. එතකොට ඒ චාතුරු මහා රාජිකයේ දිව්‍ය ලෝකේ කොටස් කොටස් වලට කැඩිලා විනාශ එකිනෙකට හැපිලා විනාශ වෙනවා කියනවා. ඊට පස්සේ තවතිසා දිව්‍ය ලෝකේ යාමේ තුසිතේ නිම්මාන රතිය පරිනිම්මිත වසවර්තිය මේ දිව්‍ය ලෝකත් කුඩා කුඩා කොටස් වලට කැඩිලා එකිනෙක හැපිලා සම්පූර්ණම අර කුඩු බවට පත් වෙලා දූලි බවට පත් වෙලා විනාශ වෙනවා. ඊට පස්සේ පටවිතෝ යාව තතියජ්ජහන බොහොමින් වාතෝ ගන්නාති. ඊට පස්සේ පරිනිම්මිත වසවර්තියෙන් පස්සේ ප්‍රථම ධ්‍යාන භූමිය දක්වාම මේ වාතය හමනවා. ඒ ප්‍රථම ධ්‍යාන භූමි ඒ තල තුනම භූමි තුනම විනාශ කරනවා. නැත්නම් බ්‍රහ්ම ලෝක තුන. ඊළඟට ဒုတိ ය ධ්‍යාන භූමියට අදාළ ඒ බ්‍රහ්ම ලෝක තුනම විනාශ වෙනවා. ඊළඟට තෘතිය ධ්‍යාන භූමියට අදාළ බ්‍රහ්ම ලෝක තුනත් විනාශයට පත් වෙනවා. ওই විදිහටම කුඩා කුඩා කොටස් වලට කැඩිලා එකිනෙක හැපිලා සුණු දූවිලි බවට පත් වෙලා විනාශ වෙනවා කියනවා. ඊට පස්සේ වේහප්පලං ආහච්ච තිට්ඨති. චතුර්ථ ධ්‍යාන භූමියට ගෑවි මෙන්න මේ මහා වාතේ නවතිනවා කියලා කියනවා. එතනින් ඉහළට යන්නේ නැහැ. තෘතිය ධ්‍යාන භූමිය විනාශ වෙන තෙක්ම මේ වාතේ හමලා ඒ සියල්ලම විනාශ වුණාට පස්සේ මේ වාතය නවතිනවා. මේ මහා වාතේ නවතිනවා. එතකොට එට්ට ආකාශේන සහ උපරි ආකාශෝ ඒකෝ හෝති මහා අන්ධකාරෝ. එතකොට චතුර්ථ ධ්‍යාන භූමියෙන් යට සම්පූර්ණ මේ ප්‍රදේශය භූමි තිබුණු ප්‍රදේශය සම්පූර්ණ හිස් අවකාශයක් මහා අන්ධකාරයක් පමණයි ඉතුරු වෙන්නේ. මොකද අර සියල්ලම විනාශ වුණාට පස්සේ මේ වාතේ එහෙමම සංසිඳනවා තුඩම් වෙනවා. මේ විදිහට කෝටි ලක්ෂයක් සක්වල තියෙන ඔය චතුර්ථ ධ්‍යාන භූමියෙන් පහළ ඒ සියලුම භූමි එකවරම විනාශයට පත් වෙනවා. එකවරම විනාශයට පත් වෙනවා. එතකොට ඊට පස්සේ මේ විදිහට හිස්ව පවතිනවා අසංඛ්‍ය කල්පයක් කාලයක්. ඊළඟට තමයි නැවතයි සම්පත්ති මහා මේඝයේ මේ මහා වර්ෂාව වැහැලා ටික ටික හිස් වුණු තැන් වතුර පිරීලා වතුර ඝන වෙලා මේ භූමි නැවත සැකසෙනවා. ඊට පස්සේ ඉරහඳ පහළ වීම දක්වාම මේ භූමි සැකසෙනවා. අර මුලින් කල්ප විනාශවලදී කිව්වා වගේම තමයි මේ භූමි සැකසීම සිද්ධ වෙන්නේ.
එතකොට හොඳයි. දැන් එතකොට මේ වාතයෙන් සිදුවන කල්ප විනාශයේදී ඒ කල්පේ විනාශ වෙනවා. විනාශයේදී ඒ අසංඛ්‍ය කල්පයන් වලදී අසංඛ්‍ය කල්පයන් වල පටන් ගැනීම සහ අවසානයේ ඒ සීමා කොහොමද කියන එකත් අපි රූප සටහනක් ඔස්සේ පැහැදිලි කරගමු. වායෝ සංවට්ටෝ කියන්නේ වාතයෙන් සිදුවන කල්ප විනාශය. එතකොට බලමු අපි මෙතන මුලින්ම අපි මේ මහා කල්පයේ හැටියට දක්වලා තියෙන්නේ මේ වාතයෙන් සිදුවන කල්ප විනාශයේ ඒ කල්ප මහා කල්පය. ඒ කල්ප විනාශයට සම්බන්ධ මහා කල්පය මේ දක්වලා තියෙන්නේ. බලන්න මුලින්ම විවර්තස්ථාය අසංඛ්‍ය කල්පේ. හිරුසඳු පහළ වීමේ පටන් කල්ප විනාශක මහා මේඝය දක්වා. ඒතර මුල් කල්පත් එක්ක මේ කොටස සමයි. විවස්තස්ථාය අසංඛ්‍ය කල්පයේ මුල සහ අග අර ආපෝ සංවට්ට ඊට පස්සේ තේජෝ සංවට්ට ආදී ඒ කල්ප විනාශවලදී වගේමයි සමයි. ඊළඟට බලන්න සංවර්ත අසංඛ්‍ය කල්පය කියන්නේ ලෝකයේ විනාශ වෙන කාල පරාසයේදී. එහි ආරම්භයේ හැටියට දක්වලා තියෙන කල්ප විනාශක මහා මේඝයේ ආරම්භය. ඊට පස්සේ බලන්න අපි අර කහපාට හුරුව රවුමක් දක්වලා ඒකට ඊතාලියෙන් දක්වලා තියෙනවා කල්ප විනාශක වාතය. අන්න එතකොට අර ගින්නෙන් සිදුවෙන කල්ප විනාශයේදී දෙවෙනි සූර්යයා වගේ මේ වාතයෙන් විනාශ වෙන කල්ප විනාශයේදී කල්ප විනාශක මහා වාතයක් තමයි හමන්නේ. ඒ වාතයෙන් තමයි සම්පූර්ණම භූමි විනාශයට පත් වෙන්නේ. ඒකට ඒ වාතය ටික ටික වැඩි වෙලා අවසානයේදී මහා භූමි මේ දිව්‍ය ලෝක බ්‍රහ්ම ලෝක පවා මේ විනාශ වෙන මට්ටමට බලවත්ව දරුණුව මේ වාතය හමලා මේ භූමි සියල්ලම විනාශ වෙනවා. ඊට පස්සේ අවසානයේදී කල්ප විනාශක වාතයේ සංසිඳීම. බලන්න මේ අසංඛ්‍ය කල්පේ අග දක්වනවා. එතකොට සංවර්ත අසංඛ්‍ය කල්පයේ මුල තමයි කල්ප විනාශක මහා මේඝයේ ආරම්භය. එහි අග තමයි අග සීමාව තමයි කල්ප විනාශක වාතයේ සංසිඳීම. මෙන්න මේ අතර කාලෙට තමයි සංවර්ත අසංඛ්‍ය කල්පය කියලා කියන්නේ. කල්ප විනාශක මහා මේඝයේ පටන් කල්ප විනාශක වාතයේ සංසිඳීම දක්වා කාලය සංවර්ත අසංඛ්‍ය කල්පය. ඊට පස්සේ මේ කල්ප විනාශයේදී අර සංවර්තස්ථාය අසංඛ්‍ය කල්පේ බලන්න එහි සීමාව කල්ප විනාශක වාතයේ සංසිඳීමේ පටන් සම්පatti මහා මේඝයේ ආරම්භය දක්වා. කල්ප විනාශක මහා මේඝයේ සංසිඳීම ඊළඟට සම්පatti මහා මේඝය. එතකොට සංවර්තස්ථාය අසංඛ්‍ය කල්පේ මුල ආරම්භය වෙන්නේ කල්ප විනාශක වාතයේ සංසිඳීම. එහි අවසානයේ තමයි සම්පatti මහා මේඝයේ ආරම්භය. ඊළඟට විවර්ත අසංඛ්‍ය කල්පය සම්පatti මහා මේඝයේ ආරම්භයේ පටන් හිරුසඳු පහළ වීම දක්වා කාලය. එතකොට අපි ඔය පැහැදිලි කරේ වාතයෙන් කල්පයේ විනාශ වෙනකොට ඒ කල්පයට සම්බන්ධ අසංඛ්‍ය කල්පවල ආරම්භය සහ අවසාන සීමා. ඊළඟට නැවත හිරුසඳු පහළ වීමේ පටන් කල්ප විනාශක මහා මේඝය ඊට පස්සේ ඉරවල් දෙවෙනි ඉර තුන්වෙනි ඉර ආදී ඉරවල් 7ක් සම්පූර්ණ වීම ඊළඟට ගිනි දැල් නිවීම සම්පatti මහා මේඝය මේ විදිහට තමයි ඊළඟ කල්ප විනාශයේ ගින්නෙන් වෙන්නේ සිදු වෙන්නේ. ওই විදිහට ගින්නෙන් වාර 7ක් සිද්ධ වෙනවා. ඊළඟට 8 වෙනි වාරේ ජලයෙන් 8 වෙනි වාරේ ජලයෙන් ඊළඟට ওই විදිහට විනාශ වී ගිහිල්ලා 64 වෙනි වතාව නැවත වාතයෙන් කල්ප විනාශය සිද්ධ වෙනවා. හොඳයි. එතකොට මේ වාතයෙන් සිදුවන කල්ප විනාශය පිරිසට පැහැදිලි. ඊළඟට අපි බලමු මේ වාතයෙන් කල්ප විනාශය සිද්ධ වෙනකොට ඒ විනාශ වෙන සීමාව. නැත්තම් වායෝ සංවට්ට සීමාව. වායෝ සංවට්ට සීමාව අපි රූප සටහන් ඔස්සේ පැහැදිලි කරගමු. වායෝ සංවට්ට සීමා. ඒ කියන්නේ වාතයෙන් සිදුවන කල්ප විනාශයේදී විනාශ වෙන සීමාව.
එතකොට යටම දක්වලා තියෙනවා මේ පොළොව යටින් යට තියෙන නිරේවල් මහා නිරේවල් 8. එතකොට ඒ හා සම්බන්ධ කුඩා උසුපත් නිරේවල් එක්කම සියල්ලම මේ මහ පොළොව සම්පූර්ණ විනාශයට පත් වෙනවා. මේ වාතයෙන් විනාශ වීම තමයි අපි මේ විදිහට නිරූපණය කරලා තියෙන්නේ. හොඳයි. ඊළඟට මනුෂ්‍ය ලෝකයේ දිව්‍ය ලෝක 6. මේ සියල්ලක්මත් විනාශයට පත් වෙනවා. ඒක මේ විදිහට නිරූපණය කරලා තියෙනවා. ඊළඟට බ්‍රහ්ම ලෝක. බලන්න මෙතන මේ කහ පාට ඉරෙන් යට තියෙන්නේ ප්‍රථම ධ්‍යාන භූමිය, ဒုတိ ය ධ්‍යාන භූමිය, තෘතිය ධ්‍යාන භූමිය. අපි බලමු. එතකොට මෙන්න මේ භූමි තුනත් මේ සුළඟෙන් විනාශයට පත් වෙනවා. එතකොට මේ චතුර්ථ ධ්‍යාන භූමියේ විනාශයට පත් වෙන්නේ නැහැ. එතකොට බ්‍රහ්ම පාරිසජ්ජේ, බ්‍රහ්ම පුරෝහිතේ, මහා බ්‍රහ්මයේ, පරිත්තාභේ, අප්‍රමාණාභේ, ආභස්සරේ, ඊළඟ තෘතිය ධ්‍යාන භූමි, පරිත්ත සුභේ, අප්‍රමාණ සුභේ, සුභ කින්නකේ. මේ සියල්ලම විනාශ වෙනවා. වේහප්පලේ සහ අසඤ්ඤ සත්‍යය කියන දෙක ඉතුරු වෙනවා. හොඳයි. ඊළඟට අපි බලමු. අවිහෙ අතප්ප සුදස්ස සුදස්සි අකනිට්ඨේ කියන සුද්ධාවාස බ්‍රහ්ම ලෝකත් ඉතිරි වෙනවා. ඊළඟට අරූපාවචර බ්‍රහ්ම ලෝකත් විනාශයට පත් නොවී ඉතුරු වෙනවා. හොඳයි. එතකොට දැන් පිරිසට පැහැදිලි තේජෝ සංවට්ට සීමාව, ආපෝ සංවට්ට සීමාව සහ වායෝ සංවට්ට සීමාව. එතකොට ගින්නෙන් විනාශ වෙනකොට ආභස්සරයෙන් යට, එහෙම නැත්නම් අපි කියන්නේ ဒုတိ ය ධ්‍යාන භූමිය ඉතුරු වෙනවා, එතනින් යට විනාශ වෙනවා. ආපෝ සංවට්ටයේදී ဒုတိ ය ධ්‍යාන භූමියත් සමග එතනින් යට විනාශ වෙනවා. ඒ කියන්නේ තෘතිය ධ්‍යාන භූමිය ඉතුරු වෙනවා, එතනින් යට සියල්ල විනාශ වෙනවා. ඊළඟට වායෝ සංවට්ටයේදී තෘතිය ධ්‍යාන භූමියත් විනාශ වෙනවා. චතුර්ථ ධ්‍යාන භූමිය ඉතුරු වෙනවා, එතනින් පහළ සියල්ලක්ම විනාශයට පත් වෙනවා. එහෙමනම් බලන්න මේ වායෝ සංවට්ටයේ වාතයෙන් සිදුවෙන කල්ප විනාශයේදී තමයි වැඩි ප්‍රමාණයක් විනාශයට පත් වෙන්නේ. වාතයෙන් සිද්ධ වෙන කල්ප විනාශයේදී තමයි වැඩිම භූමි ප්‍රමාණයක් විනාශයට පත් වෙන්නේ. මේ කල්ප විනාශ තුනෙන් නැත්නම් මේ ආපෝ සංවට්ටේ වේවා, තේජෝ සංවට්ටේ වේවා, වායෝ සංවට්ටේ වේවා, මෙන්න මේ කුමන සංවට්ටයකදී කුමන විනාශයකදීවත් චතුර්ථ ධ්‍යාන භූමි විනාශයට පත් වෙන්නේ නැහැ. එහෙම නැත්නම් අපි කියන්නේ වේහප්පල, අසඤ්ඤ සත්‍යය, සුද්ධාවාස බ්‍රහ්ම ලෝක 5, ඊට පස්සේ අරූපාවචර බ්‍රහ්ම ලෝක 4. මේ භූමි විනාශයට පත් වෙන්නේ නැහැ. එතකොට වායෝ සංවට්ටයක් වාතයෙන් කල්ප විනාශ වෙනකොට සත්‍යයන් මේ චතුර්ථ ධ්‍යාන භූමි වලට මේ ධ්‍යාන වලට යනවා. එතකොට ආපෝ සංවට්ටයක් සිද්ධ වෙනකොට ජලයෙන් කල්ප විනාශය සිද්ධ වෙනකොට ඒ පිරිස තෘතිය ධ්‍යාන භූමි, චතුර්ථ ධ්‍යාන භූමි ආදියට යන්නේ මේ ධ්‍යාන වලට. මොකද එතනින් පහළ විනාශයටපත් වෙනවා. ඊළඟට ගින්නෙන් විනාශ වෙනකොට මේ ဒုတိ ය ධ්‍යාන භූමි, තෘතිය ධ්‍යාන භූමි ආදී එතනින් ඉහළ බ්‍රහ්ම ලෝක වලට තමයි මේ සත්‍ය ධ්‍යාන වල යන්නේ. එතකොට ජලයෙන් කල්ප විනාශ සිද්ධ වෙලා ඊට පස්සේ නැවත ලෝකේ සැකසුණාට පස්සේ අන්න අර මේ සුභ කින්න දැන් ဒုတိ ය ධ්‍යාන තලයේ දක්වා විනාශ වෙනවා. ඊට පස්සේ තෘතිය ධ්‍යාන භූමිය ඉතුරු වෙන්නේ. එතකොට මෙන්න මේ තෘතිය ධ්‍යාන භූමිය ආදීන් තමයි චුත වෙලා සත්‍යෝ නැවත මේ මනුෂ්‍ය ලෝකවල පහළ වෙන්නේ. ඊළඟට වාතයෙන් කල්ප විනාශ වුණාට පස්සේ තෘතිය ධ්‍යාන භූමිත් විනාශ වෙනවා. ඊළඟට චතුර්ථ ධ්‍යාන භූමිය ආදීන් තමයි බ්‍රහ්මයන් චුත වෙලා මනුෂ්‍ය ලෝකේ නැවත පහළ වෙන්නේ. මේ විදිහට
ඒ පිළිවෙල Taman දැනගන්න ඕනේ. හොඳයි. එතකොට දැන් පිරිස දන්නවා මේ పూర్වයේ නිවාසානුස්මති ඥානය කියන්නේ මොකක්ද කියලා. ඒ කියන්නේ පෙර ජීවිත බලන්න පුළුවන් නුවණ. පෙර ජීවිත බලන්න පුළුවන් නුවණ. දැන් මේ මම පැහැදිලි කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ කාරණාව මේ බුදුරජාණන් වහන්සේගේ තියෙන ප්‍රඥාවේ ආශ්චර්යය. මේ ප්‍රකට වෙන කාරණාවක්. එතකොට මේ పూర్වේ නිවාසානුස්මති ඥානෙ මේ පුළුවන් ආපස්සට මේ සංසාරේ බලන්න. දැන් පෙර ජීවිත බලන්න පුළුවන්. එතකොට දැන් අපි දන්නවා මහා කල්පයක් කියලා කියන්නේ අසංඛ්‍ය කල්ප 4ක කාලයක්. තවත් ක්‍රමයකින් කියනවා නම් අන්තක් කල්ප 80ක කාලයක්. මේක අති දීර්ඝ කාලයක්. අති දීර්ඝ කාලයක්. එතකොට ධර්මයේ පැහැදිලි කරනවා ඔය పూర్වේ නිවාසානුස්මති ඥානෙ උපදවාගත්තු ඔය තාපසවරුන්ට කර්මවාදී ආදී තාපසවරුන්ට මහා කල්ප 40ක් ආපස්සට పూర్වේ නිවාසානුස්මති ඥානෙන් බලන්න පුළුවන් කියලා. මහා කල්ප 40ක් ආපස්සට බලන්න පුළුවන්. ඒ අතීත භවයන් බලන්න පුළුවන්. ඊට පස්සේ සාමාන්‍යයෙන් බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයන්ට ස්වාමින් වහන්සේලාට పూర్වේ නිවාසානුස්මති ඥානෙ උපදවා ගත්තට පස්සේ උන්වහන්සේලාට ආපස්සට මහා කල්ප 100ක් එහෙම නැත්නම් මහා කල්ප 1000ක් දක්වා බලන්න පුළුවන් කියනවා. මහා කල්ප 1000ක් දක්වා. ඊළඟට පැහැදිලි කරනවා මේ මහා ශ්‍රාවකයන්ට. ඒ කියන්නේ අපි කියන්නේ බුදුරජාණන් වහන්සේගේ මහා ශ්‍රාවකයන් කියලා. එතකොට මේ මහා ශ්‍රාවකයන්ට පුළුවන් කියනවා పూర్වේ නිවාසානුස්මති ඥානෙ උපදවාගෙන මහා කල්ප ලක්ෂයක් ආපස්සට බලන්න. పూర్ව භවයන් මහා කල්ප ලක්ෂයක් කාලයක් තුල බලන්න පුළුවන්. ඊළඟට අග්‍ර ශ්‍රාවකයන් වහන්සේලා දෙනමට පුළුවන් කියනවා ඥානීන් තමන්ගේ పూర్වේ නිවාසානුස්මති ඥානින් බලන්න මහා කල්ප අසංඛ්‍යයකොත් තවත් කල්ප ලක්ෂයක්. මහා කල්ප අසංඛ්‍යයක් සහ තවත් කල්ප ලක්ෂයක් ආපස්සට බලන්න පුළුවන් භවයයි. මහා කල්ප අසංඛ්‍යයක් කියනකොට දන්නවනේ. මහා කල්ප 1.140ක සංඛ්‍යාවක් ගණන ප්‍රමාණයක්. මහා කල්ප අසංඛ්‍යයකොත් තව මහා කල්ප ලක්ෂයක් ආපස්සට බලන්න පුළුවන්. ඊළඟට පසේ බුදුරජාණන් වහන්සේලාට මහා කල්ප අසංඛ්‍ය දෙකකුත් තවත් මහා කල්ප ලක්ෂයක් ආපස්සට භවයන් බලන්න පුළුවන්. ඊළඟට පැහැදිලි කරන්නේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ නමකට තමන් වහන්සේගේ పూర్වේ නිවාසානුස්මති ඥානයෙන් ආපස්සට බලන්න පුළුවන් මහා කල්ප ප්‍රමාණය දක්වන්න බෑ. ඕන තරම ප්‍රමාණයක් බලන්න පුළුවන්. සීමාවක් නැහැ. බුදුරජාණන් වහන්සේලාට සීමාවක් නැහැ. ඒ වගේම පැහැදිලි කරනවා සාමාන්‍ය බුදුරජාණන් වහන්සේ හැර පසේ බුදුරජාණන් වහන්සේලා වේවා අග්‍ර ශ්‍රාවක මහා ශ්‍රාවක ඊළඟට සාමාන්‍ය ශ්‍රාවකයන් වහන්සේලා ඒ වගේම තාපසවරු ආදී ඒ අතීත භවයන් බලනකොට ඒ භවයෙන් භවයට බලාගෙන යන්න ඕනි ආපස්සට. කල්ප ලක්ෂයකට එහා අපි හිතමු කල්ප 5කට එහා භවයක් බලන්න ඕනේ නකොට මුලින් ඉඳලා ආපස්සට යන්න ඕනේ. භවයෙන් භවේ බලාගෙන යන්න ඕනේ. නමුත් බුදුරජාණන් වහන්සේ නමකට කල්ප ලක්ෂයකට එහා භවයක් බලන්න ඕනි වෙනකොට ෂණිකව ඒ භවේ බලන්න පුළුවන්. භවයෙන් භවේ බලන්න අවශ්‍ය නැහැ. පෙර භවයේ ඊළඟ භවයේ එහෙම බලන්න අවශ්‍ය නැහැ. උන්වහන්සේට
කල්ප කෝටියකට එහා තැනක් භවයක් බලන්න ඕනේ වුණත් ෂණිකව ඒ භවයේ බලන්න පුළුවන් කියන. එතකොට බලන්න බුදුරජාණන් වහන්සේගේ පූර්වේ නිවාසානුස්මෘති ඥානයේ තියෙන ආශ්චර්යය. සීමා නැහැ. ඒ නිසා තමයි බුදුරජාණන් වහන්සේ අර සමහරු තමන් ඉදිරියට එනකොට ෂණිකව බලනවා කල්ප ලක්ෂයකට එහා මේ තැනත්තා කොහොමද මේ විදිහේ ෂණිකව බලලා කියනවා. ඒ විදිහට බුදුරජාණන් වහන්සේගේ මේ ඥානයේ තියෙන ආශ්චර්යය. ඥානයේ තියෙන ආශ්චර්යය. ඊළඟට දැන් පිරිස දන්නවා අපේ ලෞතුරා බුදුරජාණන් වහන්සේ බෝධිසත්ව අවදීදී සාරාසංඛ්‍ය කල්පලක්ෂයක් පාරමී පිරුවා. නියත විවරණයේ පටන් සාරාසංඛ්‍ය කල්පලක්ෂයක් පාරමී පුරලා තමයි මේ බුද්ධත්වයට පත් වුනේ. මේ සංසාර සාගරයෙන් සත්‍යයන් එතර කරන්න ඕනි කියන මේ උතුම් අභිලාෂයේ උත්තරීතර අදහස පෙරදරි කරගෙන සාරාසංඛ්‍ය කල්පලක්ෂයක් පාරමී පිරුවා. එතකොට මේ සාරාසංඛ්‍ය කල්පලක්ෂයක් කියන්නේ කොච්චර කාලයක්ද කියන එක දැන් පිරිසට තේරුම් ගන්න පුළුවන්. මේ අසංඛ්‍ය කල්ප අන්තක් කල්ප මහා කල්ප ඉගෙන ගත්තු නිසා දැන් හරියට තේරුම් ගන්න පුළුවන්. එතකොට සාරාසංඛ්‍ය කල්ප ලක්ෂයක් කියලා කියන්නේ කල්ප අසංඛ්‍යයි හතරකුත් තවත් කල්ප ලක්ෂයක්. ඒ කියන්නේ කල්ප අසංඛ්‍යයක් කල්ප අසංඛ්‍යයක් ඊට පස්සේ තවත් කල්ප අසංඛ්‍යයක් තවත් කල්ප අසංඛ්‍යයක් තවත් කල්ප අසංඛ්‍යයක්. එතකොට කල්ප අසංඛ්‍ය 4ක්. ඊට පස්සේ තව මහා කල්ප ලක්ෂයක්. ඒතර මහා කල්ප අසංඛ්‍ය 4කුත් තවත් මහා කල්ප ලක්ෂයක්. මෙන්න මේ ප්‍රමාණයක් තමයි මේ සාරාසංඛ්‍ය කල්ප ලක්ෂයක් කියලා කියන්නේ. ඒකට අපිට මේක හිතා ගන්නවත් බැරි මහා කාලවකවානුවක්. එතකොට අපේ බෝධිසත්වයන් වහන්සේ සාරාසංඛ්‍ය කල්ප ලක්ෂයක් පාරමී පිරුවා මේ සත්‍යයන් මේ ලෝක සත්‍යයන් සංසාර දුකින් නිදහස් කරන්න. ඒ කාලේ කොච්චර දීර්ඝ කාලයක්ද කියන එක පැහැදිලි වෙනවා උන්වහන්සේගේ මේ දාන පාරමිතාව ගැන හිතනකොට. පැහැදිලි කරනවා සෝ සාගරයේ ජලදිකන් රුධිරං අදාසි. පාරමී පුරණ කාලෙදී උන්වහන්සේගේ ශරීරයේ ලේ ධාතුව දන් දීලා තියෙනවා මේ මහා සාගරයේ ජලයටත් වැඩි ප්‍රමාණයක් ලේම දන් දීලා තියෙනවා කියනවා. එතකොට බලන්න කොච්චර මේ සාරාසංඛ්‍ය කල්පලක්ෂය කියන එක කොච්චර දීර්ඝ කාලයක්ද. බොහොමින් පරාජිය සමංස මදාසි දානම් මේ පොළොවේ තියෙන පස් ප්‍රමාණයට වඩා තමන්ගේ ශරීරයේ මාංශය දන් දීලා තියෙනවා මේ පාරමී පුරණ කාලයේදී. මේරු ප්‍රමාණ මදිකංච සමෝලිසීසම් කියන්නේ මහා මේරු පර්වතය කියලා කියන්නේ යොදුන් 84000ක් ඉහළට නැගුණු උස තියෙන පර්වතයක් කියලා කියනවා. මේකෙදි පැහැදිලි කරන්නේ ඒ භවවල පාරමී පුරණ කාලේ රජ වෙලා තමන්ගේ ඔටුනු පැලඳි හිස් දන් දීලා තියෙනවා කියනවා. ඒ හිස් ගොඩ එකතු කරොත් මහා මේරු පර්වතයට වඩා ඉහළින් හිටිනසේ ඊට වඩා වැඩි හිස් ගොඩක් එකතු වෙනවා කියනවා. අන්න එබඳු ප්‍රමාණයක් හිස් දන් දීලා තියෙනවා කියනවා මේ බුද්ධත්වයේ පතාගෙන පාරමී පුරණ කාලේ. කෙහෙ තාරකාදි කතරන් නයනං අදාසි. ඒ පාරමී පුරණ කාලෙදී අහසේ තියෙන තරු ප්‍රමාණයට වඩා ඇස් දන් දීලා තියෙනවා කියලා කියනවා. එතකොට කල්පනා කරලා බලන්න මුහුද ජලයට වඩා ලේ දන් දීලා තියෙනවා කියන්නේ නම් කොච්චර කාලයක්ද? ඒක සාරාසංඛ්‍ය කල්ප ලක්ෂයක් කියලා කියන්නේ මහා කල්ප අසංඛ්‍ය 4කුත් තවත් කල්ප ලක්ෂයක්. මෙන්න මේ විදිහේ අති දීර්ඝ කාලයක් අපේ බෝධිසත්වයන් වහන්සේ පාරමී පිරුවා.
ඒ ප්‍රඥා අධික බෝධිසත්වයන් වහන්සේ නමක් නිසා. ප්‍රඥාව අධිකයි අපේ බෝධිසත්වයන් වහන්සේට. ඒ නිසා පාරමී පුරණ කාලයේ සාරාසංඛ්‍ය කල්ප ලක්ෂයක්. නමුත් ශ්‍රද්ධාධික බෝධිසත්වයන් වහන්සේලාට ඊට වඩා කාලයක් පාරමී පුරන්න තියෙනවා. ශ්‍රද්ධාධික බෝධිසත්වයන් වහන්සේලා අටාසංඛ්‍ය කල්ප ලක්ෂයක් පාරමී පුරනවා. ඒ කියන්නේ මහා කල්ප අසංඛ්‍ය 8කුත් තවත් කල්ප ලක්ෂයක්. තවත් මහා කල්ප ලක්ෂයක් පාරමී පුරනවා. ඊළඟට වීර්යාධික බෝධිසත්වයන් වහන්සේලා පාරමී පුරන්න තියෙන ඊට වඩා කාලයක්. එතකොට වීර්යාධික බෝධිසත්වයන් වහන්සේලා 16 සංඛ්‍ය කල්ප ලක්ෂයක් පාරමී පුරන්න ඕනේ. ඒ කියන්නේ මහා කල්ප අසංඛ්‍ය 16කුත් තවත් මහා කල්ප ලක්ෂයක් පාරමී පුරන්න ඕනේ. මොකද මේ බුද්ධත්වය කියන එක සාක්ෂාත් කිරීමට ප්‍රධාන හේතුව තමයි ප්‍රඥාව. ප්‍රඥාව උපරිම තියෙන්න ඕනේ. ප්‍රඥාව හොඳින් මුහු පුරා යන්න ඕනේ. ප්‍රඥාව ඉතාම තියුණුව තියෙන්න ඕනේ. එතකොට මේ ප්‍රඥාව ඉතාම තියුණු වෙන තෙක්ම පාරමී පුරන්න ඕනේ. ප්‍රඥාධික බුදුරජාණන් වහන්සේලාගේ ප්‍රඥාව අධික නිසා පාරමී පුරන්න තියෙන කාලේ අඩුයි. ශ්‍රද්ධාධික බෝධිසත්වයන් වහන්සේලාගේ ඒ ප්‍රඥාව අර ප්‍රඥාධික බෝධිසත්වයන් වහන්සේලාගේ තරම් තියුණු නැහැ. මධ්‍යමයි කියලා කියනවා. ඒ නිසා ඒ ප්‍රඥාව තියුණු වෙන තෙක් බලවත් වෙන තෙක් බුද්ධත්වයට අවශ්‍ය මට්ටමට වෙන තෙක් පාරමී පුරන්න ඕනි අටාසංඛ්‍ය කල්ප ලක්ෂයක්. විරයාධික බෝධිසත්වයන් වහන්සේලාගේ වීරිය අධිකයි නමුත් ප්‍රඥාව බොහොම මදයි කියලා කියනවා. ඒ නිසා බුද්ධත්වයට අවශ්‍ය මට්ටමට ප්‍රඥාව දියුණු කරගන්නට 16 සංඛ්‍ය කල්ප ලක්ෂයක් පාරමී පුරන්න ඕනේ. එතකොට කල්පනා කරලා බලන්න අපේ බෝධිසත්වයන් වහන්සේ සාරා සංඛ්‍ය කල්ප ලක්ෂයක් පාරමී පිරුවා. ඒ අපිව මේ සංසාර දුකින් නිදහස් කරවන්න. මහා පොළොව එළවෙන විදිහට පොළවන්ට සමර්ථ මහා දාන දුන්නා. ඒ දාන පාරමිතා විතරයි. සීලය ආදී මේ සෙසු පාරමී ධර්මත් සම්පූර්ණම මස්තක ප්‍රාප්ත වෙන තෙක්ම පිරුවා. අති දීර්ඝ කාලයක්. ඉතින් අපිට ඉතින් මේ කල්ප විනාශයත් එක්ක කල්ප විනාශ සම්බන්ධයෙන් මේ පැහැදිලි කර ගැනීමත් එක්ක අපිට හොඳට පැහැදිලි වෙනවා මේ භූමි. එතකොට මේ භෞතික වස්තු මේවා ඉතින් සෑම කල්ප විනාශයකදීම විනාශයට පත් වෙමින් විනාශයට පත් වෙනවා. නමුත් තම තමන් දියුණු කරගන්නා ගුණ ඒවා භවයෙන් භවයට තමන්ට උපකාර වෙනවා. භවයෙන් භවයට ඒ සංසාරින් නිදහස් වීම දක්වා යන ගමනේදී ඒවා උපනිශ්‍රේ වෙනවා නැත්නම් උපකාර වෙනවා. හේතුපකාර වෙනවා. හොඳයි. ඉතින් අපි මේ බුදුරජාණන් බෝධිසත්වයන් වහන්සේ අපේ බුදුරජාණන් වහන්සේ බෝධිසත් අවදීදී පිරු පාරමී කාලය ගැන හිතලම අපි බුදුරජාණන් වහන්සේ ගැන ශ්‍රද්ධාව ඇති කර ගන්න ඕනේ. ඒ වගේම උන්වහන්සේගේ පූර්වේ නිවාසානුස්මෘති ඥානවල තියෙන ආශ්චර්ය ඒවා ගැන හිතලා තව තවත් ශ්‍රද්ධාව උපදවා ගන්න ඕනේ. ඒ උපදවාගෙන තමයි අපි වන්දනාමාන කරන්න ඕනේ. එතකොට තමයි බලවත්ව කුසල් සිතුවිලි පහළ වෙන්නේ. ඉතින් මේ කරුණු කාරණා තුලින් තවත් බුදුරජාණන් වහන්සේ කෙරෙහි තින් ශ්‍රද්ධාව බලවත් කරගන්න, දියුණු කරගන්න කවුරුත් උත්සාහවත් වෙන්න, මහන්සි වෙන්න. ඒ තුලින් තමන්ට මේ තමන්ගේ විමුක්තියට යන ගමන ඊටාම සුව පහසු ගමනක් වෙනවා. ඒ වගේම වැඩි කාලයක් නොගොස් විමුක්තිය දක්වා තමන්ට යන්න අවස්ථාව ලැබෙනවා. හොඳයි.
එහෙමනම් අපි අද අභිධර්ම පාඩම මෙතකින් අවසන් කරනවා. එතකොට අපි ඊළඟට තියෙන්නේ පාලි පාඩම. අපි එදා දුන්න පිරිසට වර්ණම් වණ්ඩ නපුංසකලිංග ශබ්ද කීපයක් අපි බලමු. ඥාන ඥානේ ඥාන ඥානා ඥානානි ඥානං ඥානේ ඥානානි ඥානේන ඥානේපි ඥානේහි ඥානස්ස ඥානානං ඥානා ඥානම්හා ඥානස්මා ඥානේපි ඥානේහි ඥානස්ස ඥානානං ඥානේ ඥානම්හි ඥානස්මින් ඥානේසු ඥානේන ඥානේපි ඥානේහි ඥාන ඥානා ඥානානි. ඊට ධනේ ධනං ධනා ධනානි ධනං ධනේ ධනානි ධනේන ධනේදි ධනේහි ධනස්ස ධනානං ධනා ධනම්හා ධනස්මා ධනේදි ධනේහි ධනස්ස ධනානං ධනේ ධනම්හි ධනස්මින් ධනේසු ධනේ ධනම් ධනේදි ධනේන ධනේදි ධනේහි ධන ධනා ධනානි. රූප රූපේ රූපං රූපා රූපානි රූපං රූපේ රූපානි රූපේන රූපේබි රූපේහි රූපස්ස රූපානං රූපා රූපම්හා රූපස්මා රූපේබි රූපේහි රූපස්ස රූපානං රූපේ රූපම්හි රූපස්මින් රූපේසු රූපේන රූපේබි රූපේහි රූප රූපා රූපානි. දුක්ඛ දුක්ඛ දුක්ඛං දුක්ඛහ දුක්ඛානි දුක්ඛං දුක්ඛේ දුක්ඛානි දුක්ඛේන දුක්ඛේබි දුක්ඛේහි දුක්ඛස්ස දුක්ඛහනං දුක්ඛහ දුක්ඛම්හා දුක්ඛස්මා දුක්ඛේබි දුක්ඛේහි දුක්ඛස්ස දුක්ඛහනං දුක්ඛේ දුක්ඛම්මි දුක්ඛස්මින් දුක්ඛේසු දුක්ඛේන දුක්ඛේබි දුක්ඛේහි දුක්ඛ දුක්ඛහ දුක්ඛානි. වනය වනං වනා වනානි වනං වනේ වනානි වනේන වනේදි වනේහි වනස්ස වනානං වනා වනම්හා වනස්මා වනේදි වනේහි වනස්ස වනානං වනේ වනම්හි වනස්මින් වනේසු වනේන වනේදි වනේහි වන වනා වනානි. නයන ඇස නයනං නයනා නයනානි නයනං නයනේ නයනානි නයනේන නයනේදි නයනේහි නයනස්ස නයනානං නයනා නයනම්හා නයනස්මා නයනේදි නයනේහි නයනස්ස නයනානං නයනේ නයනම්හි නයනස්මින් නයනේසු නයනේන නයනේදි නයනේහි නයන නයනා නයනානි. වදන මුහුණ වදනං වදනා වදනානි වදනං වදනේ වදනානි වදනේන වදනේදි වදනේහි වදනස්ස වදනානං වදනා වදනම්හා වදනස්මා වදනේබි වදනේහි වදනස්ස වදනානං වදනේ වදනම්හි වදනස්මින් වදනේසු වදනේන වදනේබි වදනේහි වදන වදනා වදනානි. සුසාන සොහොන සුසානං සුසානා සුසානානි සුසානං සුසානේ සුසානානි සුසානේන සුසානේබි සුසානේහි සුසානස්ස සුසානානං සුසානා සුසානම්හා සුසානස්මා සුසානේබි සුසානේහි සුසානස්ස සුසානානං සුසානේ සුසානම්හි සුසානස්මින් සුසානේසු සුසානේ සුසානේබි සුසානේහි සුසාන සුසානා සුසානානි. දාන දානය දානං දානා දානානි දානං දානේ දානානි දානේන දානේබි දානේහි දානස්ස දානානං දානා දානම්හා දානස්මා දානේබි දානේහි දානස්ස දානානං දානේ දානම්හි දානස්මින් දානේසු දානේන දානේබි දානේහි දාන දානා දානානි. පාප පව පාපම් පාපා පාපානි පාපම් පාපේ පාපානි පාපේන පාපේබි පාපේහි පාපස්ස පාපානං පාපා පාපම්හා පාපස්මා පාපේබි පාපේහි පාපස්ස පාපානං පාපේ පාපම්හි පාපස්මින් පාපේසු පාපේන පාපේබි පාපේහි පාප පාපා පාපානි. ගාන නාසය ගහනං ගහනා ගහනානි ගහනං ගහනේ ගහනානි ගහනේන ගහනේබි ගහනේහි ගහනස්ස ගහනානං ගහනා ගහනම්හා ගහනස්මා ගහනේබි ගහනේහි
ගහනස්ස ගහනානං ගහනේ ගහනම්හි ගහනස්මින් ගහනේසු ගහනේන ගහනේබි ගහනේහි ගහන ගහනා ගහනානි බල බලය බලම් බලා බලානි බලම් බලේ බලානි බලේන බලේබි බලේහි බලස්ස බලානං බලා බලම්හා බලස්මා බලේබි බලේහි බලස්ස බලානං බලේ බලම්හි බලස්මින් බලේසු බලේන බලේබි බලේහි බල බලා බලානි පීට පුටුව පීටහං පීටහ පීටහනි පීටහං පීටහේ පීටහනි පීටහේන පීටහේබි පීටේහි පීටහස්ස පිහිටානං පීටහ පීටහම්මහා පීටහස්මා පීටහෙබි පීටේහි පීටහස්ස පිහිටානං පීටහෙ පීටහම්හි පීටහස්මින් පීටහෙසු පීටහෙන පීටේබි පීටේහි පීට පීටහ පිහිටානි ලෝචන ඇස ලෝචනන් ලෝචනා ලෝචනානි ලෝචනන් ලෝචනේ ලෝචනානි ලෝචනේන ලෝචනේබි ලෝචනේහි ලෝචනස්ස ලෝචනානං ලෝචනා ලෝචනම් හා ලෝචනස්මා ලෝචනේබි ලෝචනේහි ලෝචනස්ස ලෝචනානං ලෝචනේ ලෝචනම්හි ලෝචනස්මින් ලෝචනේසු ලෝචනේන ලෝචනේබි ලෝචනේහි ලෝචන ලෝචනා ලෝචනා ලෝචනානි එතකොට නයන ලෝචන කියන දෙකම ඇසට යෙදෙන පාලි පද දෙකක් හදය හෘදය හදයන් හදයා හදයානි හදයන් හදයේ හදයානි හදයේන හදයේබි හදයේහි හදයාස්ස හදයානං හදයා හදයම්හා හදයස්මා හදයේබි හදයේහි හදයස්ස හදයානං හදයේ හදයම්හි හදයස්මින් හදයේසු හදයේන හදයේබි හදයේහි හදය හදයා හදයානි අද අභ්‍යාසයේ හැටියට තියෙනවා පහත දී ඇති ශබ්ද චිත්ත ශබ්දයේසේ වර්ණගන්න. නපුංසකලිංග තවත් ශබ්ද කොටසක් තියෙන්නේ මෙතන. කිහිර කිරි. කිහිර කියන්නේ කිරි වලට කියන වචනේ. අරඤ්‍ය වනය. ඒ කියන්නේ කැලය. චත්ත කුඩය. සීල ශීලය. ඵල ගෙඩිය විපාකේ. ඵල කියන එක අර්ථ දෙකක් තියෙනවා. එකක් ගෙඩියටත් කියනවා ඵල කියලා. ඊට පස්සේ විපාකයටත් කියනවා. ඊළඟට සුඛ සැපය කූල ඉවුර මේක අපි කියන්නේ කූල කියලා ඉවුර පුප්ප මල සෝපාන හිනිමග වත්ත වස්ත්‍රය චේතිය චෛත්‍ය පුඤ්ඤ පින සෝත කන මූල මිල ඊළඟට මුල මුල කියන එකේ අර්ථ දෙකක් තියෙනවා එකක් මුල අනික මිල කුල පවුල දැන් මේ ශබ්ද ටිකත් චිත්ත ශබ්දයේ විදිහට වර්ණම් වන්න අපි ඊළඟ දවසේ බලමු. හොඳයි. එතකොට අපිට පාලි පාඩමක් මෙතනින් අවසන් කරනවා. එතකොට අපිට අභිධර්ම ඊළඟ දවසේ තියෙන්නේ මේ කර්ම චතුෂ්කේ. කර්ම චතුෂ්කේ. එතකොට ඒක ඊටාම වටිනා පාඩමක්. ඒකට අපි විස්තර වශයෙන් ඉගෙන ගත යුතු පාඩමක්. වටිනා කරුණු කාරණා ගණනාවක් විස්තර කරනවා. කර්මයේ සම්බන්ධයෙන් කර්ම විපාක ලැබෙන්නේ කොහොමද කියන මේ කරුණු කාරණා බොහෝමයක් අපිට සාකච්ඡා කරන්න තියෙනවා. ඒ නිසා අපිට ඒක විස්තර වශයෙන් ඉගෙන ගන්න තියෙනවා ඊළඟ වාරේ පටන්. හොඳයි. එහෙමනම් අපි අද මේ අභිධර්ම පාළි වැඩසටහන මෙතකින් අවසන් කරනවා. අද දවසේදී මේ වැඩසටහන තුළින් අපි සංතානික කුසල් සිතුවිලි ජනිත කරගන්න යෙදුණා. මේ කුසල් සිතුවිලි වල ආනිසංස වශයෙන් හැම දිනාටම නිදුක් නිරෝගී දිගාසිරි සැලසේවා. ඒ වගේම තව තවත් ධර්මයට හිත නැඹුරු වේවා. ධර්මයේ ගැන කියා ගන්න දැන කියා ගන්න ලැබේවා. ධර්මයේ හැසිරෙන්න ලැබේවා. සෑම සියලු දෙනාට මේ සඳහා සත්පුරුෂ කල්යාණ මිත්‍රයන් උදව්පකාර ලැබේවා. ප්‍රාර්ථනා පරිදිතුම් බෝධිඥානයකින් නිවනින් සැනසෙන්නට මේ උතුම් පුණ්‍ය ශක්තිය හැම දිනාටම එකසේම හේතුපකාර වේවා කියලා අපි ආශිර්වාද කරනවා. ඒ වගේම මේ ධර්මයන් අපිට කියා දුන්නු ගුරුතුමන් වහන්සේලාට, ඒ වගේම අපි හදා වඩා පෝෂණය කරපු දෙමාපියන්ට, ශාසනික මව්වරු පියවරු සහෝදර සහෝදරියන්ට බුද්ධ ශාසනය වෙනුවෙන් කාලයේ ධනෙ ශ්‍රමය කැප කළා මේ වෙනකොට ගිලන් බවින් පසු වෙන හැම දිනාටම
වැඩසටහන වෙනුවෙන් නන් ආකාරයෙන් වෙහෙස මහන්සි වන අපේ කැලුම් මහත්ම ප්‍රධාන සංවිධායක මණ්ඩලයටත් මේ උතුම් පුණ්‍ය ශක්තිය ජීවිතවලට ආශිර්වාදයක් වේවා. නිදුක් නිරෝගී දිගාසිරි සැලසේවා. සම්‍යක් ප්‍රාර්ථනා මුදුන්පත් වේවා. කෙලවර නිවනින් සැනසෙන්නටම ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මේ උතුම් පුණ්‍ය ශක්තිය ශාසන ආරක්ෂක ලෝකපාලක ආත්මාරක්ෂක අල්පේශාක්‍ය මහේශාක්‍ය දිව්‍යතා මණ්ඩලයටත් මිය පරලොව ගොස් පින් බලාපොරොත්තුෙන් පසුවන ඥාති බන්ධු හිතයිසීන්ටත් දැනේවා පෙනේවා. පින් අනුමෝදන් වෙත්වා. හැම දෙනාගේම ජීවිත සුඛී සුවපත් භාවයට පත් වෙත්වා. සම්‍යක් ප්‍රාර්ථනා මුදුන්පත් කර ගනිත්වා. බුද්ධ ශාසනයේ බුද්ධ ශ්‍රාවකයන් නිරතුරුවම ආරක්ෂා කරත්වා. සෑම සියලු දෙනාම ප්‍රාර්ථනා පරිදුතුම් බෝධිඥාන වලින් නිවනින් සැනසෙත්වා කියලා අපි පුණ්‍යානුමෝදනා කරමු. අප හැම දෙනාටම මේ උතුම් පුණ්‍ය ශක්තිය සතර මාර්ග සතර ඵල පිළිවෙලින් උතුම් නිවනින් සැනසෙන්නටම හේතුපකාර වේවා කියන ප්‍රාර්ථනාව ඇති කරගෙන මං කියවට පසු මේ වාක්‍ය කියමින් නිවන් සුව ප්‍රාර්ථනා කරමු. ඉදම්මේ පුඤ්ඤ කම්මං මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු ආසවක්ඛයාව හංගෝතු සබ්බ දුක්ඛා පමුංචතු සබ්බ දුක්ඛා පමුංචතු මාගේ මේ පුණ්‍ය ධර්මය මාගේ මේ පුණ්‍ය ධර්මය මාර්ගඵල නිවන් පිණිසම මාර්ගඵල නිවන් පිණිසම හේතු වේවා හේතු වේවා වාසනාව වේවා වාසනාව වේවා සාදු සාදු සාදු. තුන් ලොවක් සනසා වදාළ ශාන්තිනායක අමාමෑණී සම්මා සම්බුදු සර්වඥ රාජෝත්තමයන් වහන්සේ මහා කරුණාවෙන් මේ තුන් ලෝක ධාතුව සනසා වදාරමින් දේශනා කරන්නට යෙදුනා වූ මේ පරම ගම්බීර ශ්‍රී සද්ධර්මය අපගේ ජීවිතවල සැනසීම පිණිසම කියා දෙමින් විවරණය කර දෙමින් මේ ලෝක සත්වයාටත් ඒ වගේම අනාගතයේදී මේ සම්බුද්ධ ශාසනයේ ප්‍රතිලාභය ලැබීමේ පරමාර්ථය පෙරදරි කරගෙන ඒ අදහසින් යුක්තව මේ මනුලොව පහළවන්නා වූ සියලු මිනිසෙයින්ටත් මේ උදාාරතර ධර්මයේ ප්‍රතිලාභය ලබා දීමේ අදහසම පෙරදරි කරගෙන ආරම්භ කරන්නට යෙදුණු පෞරාණික තේරවාදය ත්‍රිපිටක අධ්‍යයන වැඩසටහන් මාලාවේ 72 වෙනි වැඩසටහනයි අපි මේ අවසන් කරන්නට යෙදුනේ. හරියටම මීට වර්ෂ 2කට මත්තෙන් ආරම්භ කරන්නට යෙදුණු මේ වැඩසටහන් මාලාව පුරා වසර 2ක් තිස්සේ අඛණ්ඩව පවත්වාගෙන යමින් ලෝක සත්වයා වෙත මේ සම්මා සම්බුද්ධ ශාසනය නැමැති මහඟු මාණික්‍ය රත්නය ඒ මිහිර විඳ ගන්නට අපි අවස්ථාව සලසා දෙන්නට හැකියවීම අප ලද මහා ජයග්‍රහණයක් භාග්‍යයක්. එදා මෙදා තුර ඒ වැඩසටහන් ආරම්භ කළදා පටන් බොහෝම වෙහෙස මහන්සි වෙමින් බොහෝමත්ම ඕනෑකමින් මේ ධර්මය නිසි ලෙස මේ පිරිසට අවබෝධ කරවා දීමේ අරමුණින්ම සියලු දෙනා කෙරෙහි මෛත්‍රී සහගත සිතුවිල්ලෙන්ම බොහෝමත්ම වෙහෙස මහන්සි වෙමින් මේ ධර්මය මනා ලෙස ගලප්පමින් අභිධර්ම පාඩම් ටික කරන විට සූත්‍ර සහ විනය පිටකයට අදාළ කරුණු නිසි ලෙස ගලප්පමින් මේ දේවල් පැහැදිලි කර දෙන්නට ඒ වගේම අට කතාවට අනුකූල කාරණා නිසි ලෙස සම්බන්ධ කරමින් පැහැදිලි කර දෙමින් මේ උතුම් වැඩසටහන මේ තාක් කාලයක් තිස්සේ අපිට සුවසේ ඉගෙන කියා ගන්නට පරිසරය සලසා දුන්නා වූ අපේ ගෞරවනීය ගුරු දේවෝත්තම ස්වාමීන්ද්‍රයන්න් වහන්සේට අපි සෑම සියලු දෙනාගේම පුණ්‍යානුමෝදනා පූර්වක ස්තුතිය මේ මොහොතේදී පුද කර සිටින්නට ඕනේ. ඉතින් ඒ නිසාවෙන් සංවිධායක මණ්ඩලය වශයෙන් අපටත් සහයෝගය දක්වමින් මේ උදාාරතර පින්කම සුවසේ කරගෙන යාමට පරිසරය සලසා දුන්නා වූ ඒ සෑම සියලු දෙනාටමත් මේ වැඩසටහනට සම්බන්ධ වුණ ඔබ සියලු දෙනාටමත් පුණ්‍යානුමෝදනා කරමින් ඉදිරියේදී සිද්ධ කරගෙන යන්නා වූ මේ උතුම් දහම් ගඟ ඉදිරියටත් සුවසේම තව চিරාත් කාලයක් ලෝ සතුන් හිතසුව පිණිස පවත්වන්නට හැකි වේවායි ප්‍රාර්ථනා කරමින් අපි අද දවසට නියමිතව තිබුණු වැඩසටහන මේ ආකාරයෙන් අපි අවසන් කරමු. ඒ වගේම ඉදිරි වැඩසටහන් වලටත් සුවසේ සහ සම්බන්ධ වෙමින් මේ උතුම් ධර්මලාභය ලබන්නට
සියලු ලෝක සත්‍යයන්ට අපි මෛත්‍රී සහගතවම ආරාධනා කරමු. හොඳයි. එසේනම් සියලුම දෙනා මාත් සමගම එක්ව ගෞරවනීය ස්වාමින් වහන්සේ වන්දනා කරන්නට සූදානම් වන්න. අවසරයි ස්වාමීනි. ඕකාස වන්දාමි බන්තේ සුඛී හෝතු. මයා කතං පුඤ්ඤං සාමිනානුමෝදිතබ්බං සාදු සාදු අනුමෝදාමි. සාමිනා කතං පුඤ්ඤං මයං දාතබ්බං සාදු අනුමෝදිතබ්බං. සාදු සාදු අනුමෝදාමි. ඕකාස ద్వාරත්තේන කතං සබ්බං අච්චයං කමත මේ බන්තේ අමාමි කමිතබ්බං. සාදු ඕකාස කමාමි බන්තේ සුඛී හෝතු නිබ්බාන පච්චේ හෝතු සබ්බ දුක්ඛා පමුච්චතු සුපත්තේ. සීලවන්තං ගුණවන්තං පුඤ්ඤක්කෙත්තං අනුත්තරං දුල්ලභේන මයා ලද්දං බුද්ධ පුත්තං නමාමහං සුපත්තේවා සුපත්.